சீமாவின் இஹா தேசபாலன். ஐபுவன் சுபசந்தியாவாக் தேசபாலனே சீமாவின் நிஹா சலகுணு தபன சலகுணு தேசபாலன சங்வாதேட அதத் அப சூதானம் அப்பதன்னா ஒபத் சூதானம் பவ மசமகின் மகே மித்ரந்த தினா சூதானம் நீ ரங்கனந்த சில்வா ரங்கன சுபசந்தியாவாக் ஐபுவன் சுபசந்தியாவாக் சுதேவ பிலிகன்ன விமல் கெட்டிபே ஆராச்சி ஐபுவன் சுபசந்தியாவாக் இசேம் வேவா சுதேவ ஹிதோதுனே அத அப திதினா சமக சலகுணஹி தேசபாலன சலகுண தபன்னே கவுரு சலகுண தேசபாலன மே சங்வாத மாலாவே பிரதம காந்தா நியோஜனய அப்ப அது ஆராதனா கலி எக்ஸத் ஜனதா நிதஹஸ் சந்தஹன பார்லிமென்ட்டு மந்த்ரினி கீதா குமார சிங்க மஹாத்மியட ஐபோவன் சுப சந்தியாவாக் ஐபோவன் ஐபோவன் ஒவ்வொரு தினாட்டம ஐபோவன் சலகுணட බොහොම සාදරයෙන් ඔබතුමිය පිළිගන්න බොහොම ස්තුති අපේ சலகுணේ பிரதம காந்தா நியோஜனய අපි කෙලිම වැඩසටහනට එකතු වෙමු හොඳයි මම මෙහෙම ප්‍රශ්නයක් අහුවොත් ඔබට දැන් හිතෙන්නේ නැද්ද නිලියක් වෙලා විතරක් හිටියා නම් හොඳයි කියලා නෑ මට එහෙම හිතෙන්නේ නෑ මම හිතනවා නිලියකට වඩා ඔබට යමින් ජීවිතය සහ ජනතාව අතරට යන්න අවස්ථාවක් ලබා ගැනීම ලොකු දෙයක් කියලා හොඳයි දැන් නිලියක් හැටියට ඔබට රට මාදරය කළා ඔබ හිතනවාද දැන් ඔබට රට මාදරය කරනවා කියලා මම දන්නවා විරුද්ධ පක්ෂයේ සාමාන්‍යයෙන් ආදරය කරන්නේ නැහැ අනිත් පැත්තට මොකද නිරන්තරයෙන් විරුද්ධ පක්ෂයට විරුද්ධව කතා කරන්න වෙනවා ඒ පාට පක්ෂ කියන දෙක අතර දෝලණය වෙද්දී ඒ අයට අර නිලිය කියන එක නම අමතක කරලා අපේ ශ්‍රී ලාංකික දේශපාලන වටාපිටාවේ සාමාන්‍ය සිදුවීම තමයි අපහාස කිරීම උපහාසය ඉස්සෙල්ල විඳ දරාගෙන ඉන්න පුළුවන් වෙන්න ඕනේ කියන එක තමයි ඒකෙදි වෙන්නේ ඉතින් එතකොට බලාපොරොත්තු වෙන්න බෑ මගේ මං හිතන්නේ අර එක්සත් ජාතිය මම නියෝජනය කරන්නේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය එහෙම නැත්නම් අපේ පොදු පෙරමුණ එක්සත් ජනතා නිදහස් සම්දානේ එතකොට අර එක්සත් ජාතික පක්ෂයේ අය මට ඉස්සර ආදරය කරන්න නැති මම දන්නවා එක්සත් ජාතික පක්ෂයේ හිටපු දේශපාලන නායකින් මමත් කැමති ඔවුනුත් කැමති අය බොහෝ දෙනෙක් හිටියා නමුත් මං හිතන්නේ මම මේ පාට දේශපාලනයට ආවට පස්සේ ඒගොල්ලෝ ඒ විදිහෙම මට ඒ හිතවත්කම තියනවද කියලා ඒ කියන්නේ එනසා තමයි මං ඇහුවේ ඔබේ නිලියක් වෙලා හිටියා නම් තවමත් ඔබට මුළු රටම ආදරේ ජීවිතය කියන්නේ මුළු රටේම ආදරය දිනා ගන්න එකද මුළු රටටම ප්‍රයෝජනවත් දෙයක් කරගන්න එකද ඒක තමයි මම කල්පනා කරන්නේ මම නිලියක් හැටියට ඇති වෙන්න හිටියා ඒ කාලය තුලදී සම්මාන ලබා ගත්තා ජනප්‍රියති කොහොම වුණත් මම පෞද්ගලිකව හිතාමතාම චිත්‍රපටි වලින් අයින් වුණේ නැහැ මට නොදැනුවත්වම මාව ඒකෙන් අයින් වුණා ඒ කියන්නේ මම තෝරා බේරාගෙන රඟපාන්න ගත්තා ඒක තමයි මට වුණේ ඊට පස්සේ මම ඒකෙක් මට තේරුණා එහෙම මම හිතන ජාතිය චිත්‍රපටි මේ හැදෙන්නේ නැහැ තෝරා බේරා ගන්න එක රඟ නොපාම ඉන්න වෙනවා එහෙම ඉඳිදි තමයි මම ටිකෙන් ටික දේශපාලනයට යොමු වුණේ යොමු වෙලා අද ඉන්න තත්ත්වයට ආවේ හැබැයි මම මේක ගැන හරිම සතුටුයි දැන් ඔබතුමිය කිව්වා දැන් නිලියක් හැටියට හිතන ජාතිය චිත්‍රපටි ලැබුණ නැහැ කියලා ඊට පස්සේ ඔබතුමිය කිව්වා දේශපාලනයේ ජනතාවට සේවයක් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ කියලා ඒ හිතන ජාතිය සේවය කරන්න පුළුවන්ද වර්තමාන දේශපාලනය තුළ හිතන ජාතියම කරන්න බෑ අවංකව කරන්න බෑ මම හිතුව ලෝකේ හස්පසින්ම වෙනස් තරකට තමයි මම දැන් වැටලා තියෙන්නේ දේශපාලනය තුළ මගේ තිබුණේ හරි මම ස්ථීරව හිතනවා මේ විදිහට මට මේ විදිහට කටයුතු කරන්න පුළුවන් මම මේක දිනා ගැනීම සඳහා උපරිමයෙන්ම මං කතා කරනවා සටන් කරනවා මේක ඉල්ලීම් දිනා ගැනීම සඳහා මිනිස්සු වෙනුවෙන් මම මේ කටයුතු කරනවා නමුත් එතෙන්දි සිද්ධ වෙන දේ දිහා බැලුවාම ටිකක් කනගාටු ටිකක් නෙවෙයි ගොඩාක් කනගාටුදායකයි අපිව ඒක හිර වෙච්ච සමාජයක අපිට කැමති දේවල් කරන්න බැරි වෙන අයට අවශ්‍ය විදිහට පක්ෂයක ඉන්නකොට සාමාන්‍ය පක්ෂයට අවශ්‍ය විදිහට කටයුතු කරන්න සිද්ධ වෙනවා එක එකක් ඒක ඉවස දරාගෙන ආවත් ඊට පස්සේ ජනතාවගේ ඡන්දයෙන් දිනුවට පස්සේ උපරිමයෙන්ම කරන්න ඕනේ ජනතාවට ඕනේ කරන එකනේ සමහර ජනතාව ගන්න තීරණයේ තුලදී පක්ෂියත් ජනතාවත් අතර මට අපිට සිද්ධ වෙනවා නම් හරිදී හරි තීරණේ ගන්න බැරි වෙන වෙලාවක් තියෙනවා ලංකාවේ පාර්ලිමේන්තුව නියෝජනය කරන්න ඔබට තියෙන සුදුසුකම් මොනවාද මට නැති සුදුසුකම මොකද්ද කියලා මම පෙරලා ඔබතුමාගෙන් අහන්න කැමතියි මම පාර්ලිමේන්තුවේ ඉන්න
දෙසිය විසිපහක් මන්ත්‍රීවරුන් අතර මාවත් දාලා කියන ඔබට මෙන්න මේ නිසා සුදුසුකම නෑ කියලා. මම විශ්වාස කරන්නේ පාර්ලිමේන්තුවට යෑමට තියෙන ප්‍රධාන සුදුසුකම් කීපයක්. එකක් ජනතාවාදීව කටයුතු කිරීම. ජනතාවගේ දේපල ජනතාවගේ දේවල් තමන් සන්තකයට නොගැනීම. ටික කාලයක් යනකොට පාර්ලිමේන්තුවට ගිහිල්ලා අපිට සිද්ධ වෙනවා ඉගෙන ගන්න පාර්ලිමේන්තුවේදී හැසිරෙන විදිහ, ඒ පාර්ලිමේන්තුවේ යම් යම් ක්‍රියාදාමයන් පිළිබඳ අධ්‍යයනයක් කිරීම, එහෙම නැත්නම් අලුත් යෝජනාවක් කොහොමද ඉදිරිපත් කරන්න කියන එක, ඒක බොහොම ඉක්මනින් අපිට ඉගෙන ගන්න පුළුවන්. මට තියෙන ලොකුම සුදුසුකම තමයි මම කවදාවත් ජනතාවට බොරු කියලා නැහැ. කවදාවත් මම ජනතාවගේ දේවල් අරගෙන නැහැ අද වෙනතුරු. මොකද මම අවුරුදු පහක් පූර්ණ කාලීන දේශපාලනය කරා. ඒක මේ ෂූටින් ගිහිල්ලා ඇවිල්ලා හදිස්සිලි ගන්නේ අඩුපාඩු වෙලාවට දේශපාලනය කරන එකක් නෙවෙයි. 100%ක් කැප වෙලා පහුගිය අවුරුදු පහ 2010 ඉඳලා 2015 දක්වා තනිකරම දේශපාලනය වෙනුවෙන් අයන්නේ ඉඳලා ගියා. ගාල්ල එල්පිටිය කේන්ද්‍ර කරගන්නේ ඔබේ දේශපාලනය ඔබ ආරම්භ කරන්නේ. එහෙමයි. එතකොට ජල ගැටලුවක් එක්ක ලොකු ප්‍රශ්නයක් ආවා මතකයි නේද? අපි මේ ප්‍රශ්නේ පොඩ්ඩක් බලමු. අපි සූදානම් මේ ප්‍රශ්නේ බලමු. මේ මේ මම හොඳයි. අපි ඒක බලමු. මේ ජනාධිපතිතුමාගේ නොම්බරේ බොරු කියන්න උඹනාවක් නෑ මට. ඔයාට ඕනේ නැතුනට මට ඕනේ නෑ. තමසුලට වතුර ඕනේ නම් එතුමාට තමයි අපි කියන්න ඕනේ. මට මිස් අතිගරු ජනාධිපතිතුමන් පොඩි වෙලාවකට සම්බන්ධ කරලා දෙන්නේ ඉතාම වැදගත් කාර්යයක් ගැන. තංගල්ලේ දින්නේ. හොඳමයි. හොඳයි හොඳයි. මේ කමල්ලේ ඔබතුමියක ප්‍රකාශ කරනවාද මේ ඡන්දෙන් ඉස්සෙල්ලා මේ පටලිකාරිය එළනවා කියලා? බෑ. එහෙනම් එන එන එන. ඕගලොන් වගේම මමත් දුක් විඳිරේකනේ. මමත් ඉන්නේ දැන් බෙන්තරනේ. මම බොන්නේත් ඔය වතුරම තමයි. එතකොට මට මේ ප්‍රශ්නේ බලපාන නිසා මේ හැමෝම මම බෝතල් වතුර බොන්නේ අඩු ගානේ මගේ සල්ලි වලින් ආණ්ඩුවේ සල්ලි වලින් නේ. දැන් ඔබ කියන ජනතා සේවය. එතකොට ඒ ජනතාවම කියනවා ගීතා කියන්නේ බොරු කියලා. ඔබතුමා දන්නවද මම දැනට ওই වතුර ප්‍රශ්නේ විසඳලා ඉවරයි කියලා? අපිට කියන්න. ඇත්තටම එදා මම මේ අවස්ථාව කරගනවා මහින්ද රාජපක්ෂ හිටපු අතුගරු ජනාධිපතිතුමන් ඊට දවස් 4කට පස්සේ හම්බුණා බද්දගම තිබිච්ච උත්සවයකට ගිහිල්ලා. ඒ වෙලාවේ ජනාධිපතිතුමා මගෙන් ඇහුවා මේ මොකදර කට්ටියක් වට කරගෙන මට ටෙලිෆෝන් කරේ කියලා. මොකද සර් ඉතින් මට සර්ට අරෙන්න කියන්න කෙනෙක් නැහැ. පහුගිය 17 වසරක එක්සත් ජාතික පක්ෂයේ මේ රට කරද්දි මේ බෙන්තර මිනිස්සු ඒගොල්ලොන්ගෙන් ඉල්ලුවෙත් මේ පානීය ජලය පමණයි. ඒ තරම් උග්‍ර ප්‍රශ්නයක් ඒක. බොන්න බෑ කිවුල් වතුර ලුණු වතුර එන්නේ. ඊට පස්සේ මම කිව්වා සර් අපිට බෙන්තර ජනතාවට මේ වතුර ටික දෙන්න ඕනේ සර් මේක කොහොමද? ඇයි මොකද ඒකට වෙලා තියෙන්නේ කියලා ඇහුවා. මම කිව්වා සර් දැන් මේ ක්‍රියාත්මක කරන්න අපිට මුදල් ටිකක් තියෙනවා තව මුදල් මදි මේක කරගන්න බැරි වෙනවා කියලා. ඒ වෙලාවෙම මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා ඒ වගකීම්ට කතා කරලා ඒ වතුර ප්‍රශ්නේ මෙයා කරා. ඊට පස්සේ පළාත් සභාවට මම තර කරන්නත් ඉස්සර වෙලා ඒ වතුර මේවක පටන් අරගෙන නල එලීම තමයි මේකේ ලොකුම කටයුත්ත. ඒ නල එලීම් කටයුතු සේරම කරගෙන යද්දි මම ඊයේ පෙරේදා මං හිතන්නේ දැනට අපේ ජලය පිළිබඳ අමාත්‍යතුමා හකීම් නෙවෙයි හකීම් මැතිතුමාද ජලය සම්බන්ධ දෙදෙනෙක් ඉන්නවා. එක පැත්තකින් හකීම් මහතා ජල කලවණා කරන පැත්ත තියෙනවා විජිත් විජේ මුනිසෝයි සාමාත්වරයාට. නෑ එතුමා බාරි මාර්ග සහ ජල කලවණා කරන නමුත් ජල සම්පාදන හකීම් මැතිතුමා. මම එතුමාව පාර්ලිමේන්තුවේදී හම්බෙලා ඇහුවා ඔබතුමා දන්නවද අපි බෙන්තර මේ වගේ විශාල ජල ව්‍යාපෘතියක් කරගෙන යනවා. එතුමා ඒ අවස්ථාවේ ඒක දැනගෙන හිටියේ නෑ. නමුත් එතුමා මට පොරොන්දු වුණා මේ සුමානේ මේක බලලා මම කිව්වා ඉතාලි ඉක්මනින් මේක ඉතුරු වැඩ ටික කරලා දෙන්න. මේකට මුදල් වෙන් වෙලා තියෙන්නේ. මුදල් සියල්ලම ඒ අවස්ථාවේම අපිට ලැබිලා තියෙන්නේ. දැනට මේ වැඩ අඩුවෙන් කරනවා කියන
ගතිය තියෙනවා ඒක ඉක්මනට කරදී මම විශ්වාස කරනවා එතුමා ඉක්මනින්ම අපි පටන් ගත්ත මේ වැඩේ ඉවර කරයි කියලා. කියන්නේ ජනතාවගේ පානීය ජල ප්‍රශ්නයට හිටපු ජනාධිපතිවරයා ඉතා සංවේදී ලෙස මැදිහත් වුණා. අනිවාර්යෙන්ම අනිවාර්යෙන්ම. එතකොට අර රතුපස්සල පානීය ජල ඉල්ලපු ජනතාවට කොහොමද එතුමාගේ රජය මැදිහත් වුණේ ඔබට මතකද? රතුපස්සල කතාවයි මේකයි අහසින් පොළොවට වගේ. ඔව් නමුත් ඔබගේ අර පූර්ණකාලීන දේශපාලන යුගයට අයිතිනේ ඒක. මේක අයිති මම මේවලිය මොනවාද ඔබතුමන්ලාගේ මේ වගේ මේ රූපවාහිනී නාලිකාවලින් දැක්කා ඒක හරිම සංවේදී තත්ත්වයක්. හරිම සංවේදී තත්ත්වයක් මට ඒ පිළිබඳ ලොකුවට විස්තරයක් විග්‍රහයක් කරන්න අමාරුයි මොකද මම ඒ පිළිබඳ ලොකුවට අධ්‍යයනයක් කරේ නැහැ මම සාමාන්‍ය මිනිස්සෙක් වගේ ඉතින් ඒක ඇත්තටම මං හිතන්නේ සමහර වෙලාවට මම කනගාටු වෙනවා ඒක ඔබතුමාට කියන්න වෙච්ච එක මොකද මම සමහර විට මං දකුණු පළාතේ ගාල්ල දිස්ත්‍රික්කයේ දේවල් පිළිබඳ වඩා අවධානය යොමු කරා මිසක් ඒක ගැන එච්චර ලොකුවට හිතුවේ නැහැ ඡන්ද තියෙන්නේ දකුණ නිසා ඡන්දේ බලාගෙන වැඩ කරා කියන එක තමයි එතනින් කියන්නේ ප්‍රතග්ජන මනුස්සෙක් හැටියට ඉතින් මං එහෙම නැහැ කියලා කියන්නත් බෑනේ. ඒක ඇත්තකුත් තියෙනවා. නමුත් මුළු ලංකාවටම කටයුතු කරන්න බෑනේ එක්කෙනෙකුට. මන්ත්‍රීවරියක් කියන්නේ තමන්ගේ කොට්ටාසේ. එතකොට මනාප හම්බෙන්නේ ගාල්ල දිස්ත්‍රික්කේ. හැබැයි දේශපාලනය කරනකොට රටේ කාරණා පිළිබඳව යම් සංවේදීතාවයක් තිබෙන්න ඕනේ. කාරණා දැන කියා ගන්න ඕනේ. තිබෙන්න ඕනේ. නමුත් මම ඒ පිළිබඳ මට හරි කවුද වැරදි කවුද කියන වගේ දේවල් කියන්න තරමට මට ඒක එච්චර ලොකුවට මම දන්නවා ඒක මේකෙ වෙච්ච දේවල් ඒ කටයුතු ගැන දන්නවා නමුත් නැත්තම් හරි වැරද්ද දන්නවා හිතේ තියෙනවා ඒක කියන්න බෑ වගේ නෑ මම එහෙම කවදාත් කරන කෙනෙක් නෙවෙයි ඔබතුමා මාව විශ්වාස කරන්න මම එහෙම කරන්නේ නෑ මම දන්න දෙයක් නම් කෙලින්ම කියනවා ඒක සමාජයට මට අවාසි වෙන හුඟක් වෙලාවදී නමුත් මම ඒක ගැන තකන්නේ මම එහෙම කට්ටකමට කටයුතු කරන්නේ මේක මම හදවතින් මේ කියන්නේ මම ඒ රතුපස්සල කතාව දන්නවා මේ වගේ මෙහෙම වුණා මෙතන වතුර දෙන්න කියලා මේගොල්ලෝ ඔය වගේම මේ පාරට බැස්සා එතෙන්දි වෙච්ච සිද්ධීන් ඉතින් ඒවා වුණා නම ඔය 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 නිලි ගීතා කුමාරසිංහයි ගීතා කුමාරසිංහ දේශපාලඥවරයා අතර තියෙන ප්‍රශ්නයක් නේද අර මුලින් ප්‍රශ්න අහපු වෙලාවේ දේශපාලනයට ආවට පස්සේ නිලි ගීතා කුමාරසිංහ ළඟ තිබුණු ලක්ෂණ ගොඩක් ඈත් වෙලා ගිහිල්ලා වගේ පේන්න තියෙනවා නේද වෙන්න ඇති මොකද මං හිතන්නේ වෙන්න ඇති මොකද දන්නවද අපි දේශපාලනය කරද්දී සහ සිනමා නිලියක් හැටියට කටයුතු කරද්දී මං දන්නවා ඒක දෙවිදියක් කියලා නමුත් බොහොම දේවල් තුළදී ඉවසන්න තරහා ගන්න පන්නරයක් ගන්න ඒ වගේ පුළුවන් වුණේ මට දේශපාලන අසාධාරණව ඉවසන්න වෙනවා අයුක්තිය ඉවසන්න වෙනවා ඒවා ගොඩක් කරන්න වෙනවා තමන්ගේ පැත්ත බලන්න වෙනවා රතුපස්සල වගේ එකක් කරද සාචිර දැනන එක නොකිය ඉන්න වෙනවා එහෙම නේද එහෙමම නෑ නැත්තෙත් නෑ හොඳයි වංග ගතියක් පේන්න තියෙනවා ඒක එළියට දාන්න නෑ වගේ ඔබේ හිටපු නායකයා ඔබ හිතන විදිහට සංවේදී ජනාධිපතිවරයා ඔහු පෙරදුනේ ඇයි මොකද්ද ඔබේ විග්‍රහය යම්තාක් දුරට සුළු ජාතිකින්ගේ ඡන්ද ප්‍රමාණය අඩුවීම තදින්ම බලපෑවා. අපිට වෙච්ච කරගාටුදායක තත්ත්වය මේ රටේ සුළු ජාතිකින්ගේ සිත් දිනා ගැනීමට මේ ඡන්දයේදී අපහසු වීම. සහ ප්‍රතිවාදීන් ඒක හුඟක් ඉහළට උස්සලා තියාගත්තා මේ සුළු ජාතිකින්ට නොඑක් සමහර ඒවා දූෂමාන කතා, බොරු ප්‍රචාර මගින් ඊට ටික දවසේ චන්දිරි ටික කාලෙකට ඉස්සෙල්ලා තමයි ඔය දර්ගා ටවුන් එකේ බේරුවල වගේ සිද්ධීන් බලපෑවා. ඉතින් අපිට ඒක අනිත් එක මං හොඳටම දන්න දෙයක් තමයි දකුණේ සුළු ප්‍රමාණයක් හරි ඡන්ද අඩු වුණා නම් අඩු වුණේ කියපු බොරුවලට. පට්ටපල් බොරු කිව්වා ඒ බොරු දැන් අපේ ගාල්ල දිස්ත්‍රික්කේ වැඩිමනේ තේවවන අය. තේ සුළු තේ කුඩා තේවතු සුළු තේවතු හිමියන්. ඒ කියන්නේ සමහරුන්ට අක්කර කාලක් පර්චස් 30ක් 40ක තේ වවාගෙන ඒ ටික තේ දළු ටික විකුණලා තමයි ජීවිත ගිරියන්නේ. එහෙමයි බැලුවා රුපියල් 80 ගානේ අපිට තේ කිලෝ එකකට හම්බෙනවා නම් මේක නම් අනේ කියලාවත් කරගන්න බෑ. ඉතින් එහෙමනම් අකමැත්තෙන් හරි මෙයාට ඡන්ද දෙන්න ඕනේ කියලා එහෙම දීපුවා ඇත් ඉන්නවා. ඉතින් ඒ වගේ ලොකු විශාල පොරොන්දු ගොඩක් මැද මිනිස්සු අතර මං වුණා. පොරොන්දු ගොඩක් මැද ඒකත් මේ පරාජයට හේතුණා. ඒකයි අපේ තරුණ කොටස් ෆේස්බුක් හරහා වෙනත් මාධ්‍යන් හරහා ගෙන ගිය ප්‍රචාරක කටයුතු වලට බැරි වුණා තරග කරන්න. ත්‍රස්තවාදය නිමා කිරීමෙන් පස්සේ
රට වෙනම තැනකට අරගෙන ගිහිල්ලා සංවර්ධන මාවතට අනිත් පැත්තෙන් රටේ සාමකාමී වාතාවරණයක් ආරක්ෂා කරන්න මානව හිමිකම් සුරකින්න තිබුණු ස්වර්ණමය අවස්ථාව ඔබේ ගෙවි ගිය නායකයාගේ අතින් ගිලිහිම පරාජයට හේතුව කියලා හිතන්නේ නැද්ද? නෑ, මං හිතන්නේ ඒ ඔබතුමා ඔය කියන විදිහේ අපේ මේ රට එක්සේසත් කිරීම ගැන, මේ රටේ තිබිච්ච 30 අවුරුද්දක යුද්ධය නතර කිරීම පිළිබඳ අදටත් මේ රටේ ජනතාව ඉතාම සංවේදී, ඉතාම කෙලෙහිගුණ දත් විදිහට කතා කරනවා. එහෙම මිනිසුන්ගේ හිතවල තියෙනවා. දැන් මිනිසු බලාපොරොත්තු නොවෙච්ච දෙයක් මේ සිද්ධ වුණේ. මම මේක අවංකවම කියනවා. මේ ජයග්‍රහණය අනිත් පැත්තට ගියාට අනිත් එක මේකෙදි තරඟ කරේ පිට කෙනෙක් නෙවෙයිනේ, අපේ පක්ෂයේම එක්කෙනෙක්. එතෙන්දිත් යම්තාක් දුරට මිනිසුන් වෙනස් වුණා. නමුත් මම තාමත් මිනිසු ගරු කරනවා අර මේ රට බේරගත්ත නායකයා හැටියට. අපිට මේ තව වීඩියෝ පටයක් තියෙනවා. අපි ඒක බලලා කතා කරමු. එතනින්ද අපිට වෙන ප්‍රශ්නයක් එනවා, පක්ෂයේ පරාජයට මේකත් හේතුණාද කියලා. අපි බලමු. අපි බලලා කතා කරමු. ඔබතුමිය සහභාගී වෙන නිසා පමණයි අපි LPTA ප්‍රාදේශීය කමිටු රැස්වීම ගත්තේ. නමුත් මේ වගේ බොහෝ තැන්වල සිද්ධ වුණා. පක්ෂයේ ඇතුළේ එකමුතුකමක් නැතිකම පරාජයට හේතුවක් කියලා දකින්නේ නැද්ද? නෑ, මේකට ඊට වඩා ලොකු හේතුවක් තිබ්බා. ඔය සිද්ධියට අදාළ දෙන්නම පරාජය කරා ජනතාව. ඒක මගේ ජයග්‍රහණයක් නෙවෙයි. නමුත් ජනතාව දැක්කම මේක කොයිතරම් අසාධාරණ ක්‍රියාවක්ද කියලා ඔය පෙන්වුව සිද්ධියට අදාළ දෙන්නම පරාදයි. දෙන්නම ජනතාව ප්‍රතික්ෂේප කරා. එහෙම කරන්න හේතුව ඒගොල්ලන්ට අවශ්‍ය වුණා ඔය වගේ දේවල් කරලා කොහොම හරි මාව ඔතනින් යවා ගන්න. එච්චරයි ඒගොල්ලන්ට උඩ කරලා තිබ්බේ. එන කිසිම දෙයක් ඕන කළ තිබුණ නෑ. මොන දේ කළ ඔය වගේ තත්ත්වයක් උඩදිත් මම තීරණය කරා මම මොනම හේතුවක් නිසාවත් මේක දාලා යන්න. දැන් ඔබතුමී කිව්වා ඒගොල්ලන්ට ඕන නෑ ඔබතුමී උතනින් යවන්න කියලා. ඇයි ඒ? ඒ මොකද බෙන්තර ඇල්පිටිය කියන්නේ මහ පුදුම ආසනයක්. අවුරුදු ගණනාවකින් මන්ත්‍රී කෙනෙක් නෑ. ඒ මොකද බෙන්තර ඇල්පිටියට දුර්වල සංවිධායක කෙනෙක් ආවොත් හරි ලේසි ඒ ඡන්ද ටික ඒගොල්ලෝ ගන්න. නමුත් ඒගොල්ලෝ දැනගත්තා මං ආපු දවසේ ඉඳලා මම ක්‍රියාකාරී. මම ජනතාවත් එක්ක මේ කටයුතු කරගෙන යන විදිය දිහා බැලුවාම ඒගොල්ලන්ට භීතියක් නිරන්තරයෙන් පහළ වුණා. මෙයා ඉස්සරහට එන විදිය හල්ලන්නේ නැහැ කියලා. ඊට පස්සේ ඒගොල්ලෝ හිතුවා මේක ලේසියෙන් ඡන්දෙදි විසඳ ගන්නවට වඩා වේලාසිරින් මෙක්කෝ මෙයා ඉස්සලාම් මාව බය කරා. බය කරන්න හැදුවා. ගීතා කුමාරසිංහට හිතුන්නේ නැද්ද බෙන්තර ඇල්පිටිය යනකොට ඒ තමන්ගේ ඒ දේශපාලන තමන්ගේ පක්ෂයේ ඉන්න අනිත් අය සමග එකමුතුව කටයුතු කරන්න ඕනි කියන තැන හිටියේ? අනේ හරීම ඕනකම තිබුණා. එහෙම ඕනකම තිබුණා.
මම මේ සැරේ ඡන්දෙදි ඔය කියන මන්ත්‍රීතුමන්ලාට මං ඇවිල්ලා අඬගහලා මගේ මනාපයක් ගන්න කියලා කිව්වා. ඇවිල්ලා පුළුවන් නම් කතා කරලා ගන්න කොහොම හරි මේක එක. මම හුඟක් උත්සාහ කරා. සමහර අවස්ථා තිබුණා. ගුණරත්න විරකොන් මහතාටත් කතා කරා. මගේ දින එකතිය මගේ පළවෙනි දවසේ මම මගේ මේ සියලුම ශාඛා සමිතිවල පුද්ගලයන් කැඳවපු දවසේ එතුමා ආවා. බුලතත්ක් දීලා පිළිගැනගෙන කිව්වා මෙතුමාටත් දෙන්න පුළුවන් නම් මනාපයක් කියලා. ඒ තරම් උදව් කරා. නමුත් ජනතාව හරි දියුණුයි. ජනතාව මානසිකව හරියට දන්නවා. ඉතින් මට කරන්න දෙයක් නැහැ. ජනතාව හරි තීරණේ වෙලාවෙ ගත්තා. ඔය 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 දිනේ නිසා ඔය තත්ති නිසා එදා ඇතිවෙච්ච ඔය ඔය සිද්ධියෙන් ඒ පලාති පිටපු රාජ්‍ය සේවකින් මේකට ලොකු තිගැස්මක් ඇති වුණා. ආසනේ සංවිධායකට කොහොමද සංවිධාය සම්බන්ධී කරන කමිටුවේ වාඩි වුණාම ඊට පස්සේ තමයි මං පළාත් සභාවට ගියේ. ඒ අවුරුද්ද පළාත් සභාවට ගිහිල්ලා මං ඇවිල්ලා වාඩි වුණා. ඊට පස්සේ ওই සභාවෙම මට බැනපු අය පරාද වුණා. ඉතින් ඒ දේවල් ඇත්තටම මේ වැඩි මහන්සි වෙන්න ඕනේ නැහැ. ජනතාව බුද්ධිමත් වුණා. එහෙමනම් ජනතාව පරාද කරන්න තිබෙන්න මම බෙන්තර ඇල්පිටියේ ජයග්‍රහණය කරා 13,000ක් වැඩි ඡන්දවලින් ජනාධිපතිවරණයේදී. ජනාධිපතිතුමාට මම 13,000ක් වැඩි ඡන්ද අරන් දුන්න බෙන්තර ඇල්පිටියේ. ඉතින් ඒකෙන් තේරෙන්නේ අපේ බෙන්තර ඇල්පිටිය ආසනේ මට 28,000ක් ඡන්ද පාවිච්චි කරලා තිබ්බා. ඒකෙන් ඒ 28,000ම මේ 30,000 ගානකින් 28,000ක්ම ඡන්දෙ මට දීලා තිබුණා. ඒ කියන්නේ ආසනේ මිනිස්සු ටික ඔක්කොම මට කැමැත්තේ. ඒක නිසා පරාජයට මගේ දෙයක් නෙවෙයි. මං හිතන්නේ අනිත් අය පරාජය වෙන්න හේතු ඕව වුණා කියලා. ජනතාව බුද්ධිමත් කියලාද ඔබ කිව්වා? ඉතාල දිනු තීරණයක් කරා. ජනවාරි 8ත් එහෙනම් ඒ විදිහම දිනු තීරණයක් නේද ගන්න ඇත්තේ? ජනවාරි 8 තීරණයේදී මට මෙතෙන්දී ආපහු අර මට එන එතනදී ජනතාව බුද්ධිමත් නැහැ කියලාද ඔබ හිතුවේ? නෑ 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 මම ජනතාව බුද්ධිමත් නැහැ කියලා කවදාවත් කියන්නේ නැහැ. මම වෙලෙම ජනතාව අපේ චිත්‍රපටියක් බැලුවා ජනතාව දන්නවා මේක හොඳ චිත්‍රපටියක් මේක නරක චිත්‍රපටියක් කියලා කියන්නේ ඒ කාලේ ඉඳලා. ඒ ජනතාවගේ බුද්ධිමත්භාවය ජනවාරි 8ේදී ජනතාව හිතුවා මේ පක්ෂයට දීලා මේක එදා පක්ෂයකටත් වඩා ඉදිරිපත් කරපු ජනාධිපතිවරණයේදී ඉදිරිපත් වෙච්ච නායකයා අපේම පක්ෂයේ කෙනෙක්නේ. ඒ දෙන්න අතර ලොකු වෙනසක් දකින්න නැතුව ඇති. ඒකට පක්ෂයේ මෙක්කෙනෙක් ඉන්නේ. මෙයාටත් මේ පාර දීලා කොහොම හරි බලමු අපි. එතකොට අපිට ඒ කියන්නේ ඔබ කියන්නේ මහින්ද රාජපක්ෂ මහතාට වඩා මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ජනතාවේ මොහොතේ පිළිගැනීම වැඩි වුණා කියන කාරණේද කියන්නේ පැහැදිලිද? ඔව් එක විදිහකින් එහෙමනේ. නැත්තම් ඉතින් ඡන්දය ඒක ඉතින් අස්පන අපිට තියෙන සාධකයක් මිසක අලුතෙන් කියන්න ඕන දෙයක් නෙවෙයි. පක්ෂය ඇතුළෙත් එවැනි මතයක් තිබුණාද? පක්ෂය ඇතුළේ නම් මට දැනුවත් එහෙම තිබුණේ නැහැ. අපි සියලු දෙනාම ඉහළින්ම බලාපොරොත්තු වුණා. අපිට අදාහගන්න බැරි වුණා මේ පරාජය ගැන. ඒ අවස්ථාවේදී බැරි වුණා. මං හිතන්නේ ජනතාව අර වගේ සමහර යුතුව පොඩ්ඩක් රිද්දන්න ඕනේ මේ සැරේ. මේගොල්ලෝ දිගටම දිනනවා වැඩි. මට කියන්නේ ජනවාරි 8 වෙනිදාත් රිද්දලා ඊට පස්සේ අගෝස්තු 17 වෙනිදාත් රිද්දුවා. නෑ අගෝස්තු 17 වෙනිදාත් රිද්දන්න ගිහිල්ලා දැන් ඉතින් රිදිච්ච අය කට්ටියක් තමයි ඉන්නේ ලංකාවේ වැඩිපුර. ගොඩක් අයට දැන් මං හිතන්නේ ඕන වෙලාවට වඩා රිදෙන ගතියක් ඇති කියලා. මේ මොකද කිසිම විදිහකින් සතුටු වෙන්න බැරි තත්ත්වයක් අද රටේ තියෙනවා. කිසිම විදියකින් සතුටු වෙන්න බැරි තත්ත්වයක් තියෙනවා. හොඳයි. අපි විරාමයකට යමු. විරාමෙන් පසුව නැවතත් සලකුණු දෙහම්. සලකුණ. සීමාවෙන් එහා දේශපාලනය. සලකුණ. සීමාවෙන් එහා දේශපාලනය. ඔබ යලිත් සලකුණ සමගින් www.hirukv.lk/salakuna අපි වෙබඩවිය වෙබඩවිය ඔසෙත් එකතු වන්නට ප්‍රාර්ථනා කරනවා. පත්සමකින් ඔබේ අදහස් යෝජනා මේ සියල්ලත් එකතු කරන්නට පුළුවන්. ඒ වගේම විදේශයන් හි සිටින ඔබේ මිතුරන් දැනුවත් කරන්න වෙබඩවිය ඔසේ අපව සජීවීව නරඹන්නටත් ඔවුන්ට අවස්ථාව තිබෙනවා. රංගන අවස්ථාව. ඔව් ඔබතුමීකින් මම මෙහෙම දෙයක් අහන්නම්. අවසන් මහා මැතිවරණය අගෝස්තු 17 මහා මැතිවරණයට පෙර අපි දකිනව අවසන් සති කීපය තුරදී දැඩි මහින්දවාදී වෙනු. ඒ දැඩි මහින්දවාදී වීම හැබෑවට අවංකව හදවතින් ආපු එකක්ද නැත්නම් ජනතාව ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඡන්ද රැල්ල හමාගෙන යන්නේ මහින්දවාදී වීම නිසා කියලා ඒ පැත්තට නැඹුරුණාද වැඩි? නෑ අවංකවම අවංකව. මොකද මම දේශපාලනයට ආවේ මහින්ද රාජපක්ෂ හිටපු ජනාධිපතිතුමා නිසා.
එතුමා තමයි මාව බෙන්තරල්පිටිය ආසනේ සංවිධායක කරේ. එතුමා තමයි මේ දේශපාලන ගමනට මට අත්ලක් කළා මට එන්න කියලා කිව්වේ. එතකොට ඒකම නෙවෙයි. එහෙම කියලා ඇවිල්ලා වෙන විදිහේ ජනාධිපතිතුමා ඉන් ඉදිරියට බෙන්තරල්පිටිය ජනතාව වෙනුවෙන් මට විශාල සේවයක් කරන්න උදව් කරා. මං දේශපාලට හුදෙක් මිනිසුන්ට උදව් කරන්න හිතාගෙන ඒ උදව්ව කරන්න මට මන්ත්‍රී කෙනෙක් නොවි පුළුවන් වුණා. අර ජනාධිපතිතුමා දීපු උදව් නිසා පාලං කීපයක් අවුරුදු ගානාවකට පස්සේ අද පාලං එහෙම හදන්න පුළුවන් වුණා. ඒ ගොඩාක් කටයුතු කරත් දැන් ඉදිරියට අපි පටන් ගත්ත වැඩ කෙරෙන්නේ නැති ගතියක් තියෙනවා. ඒක විතරයි මට කරන්න. ඉතින් මම අවංකවම ඒක හැබැයි 2010 මහමැතිවරණයෙන් පරාජිත පළවෙනි අපේක්ෂකාව බවට පත්වලා ඉන්නකොට ඔබට වෙච්ච අසාධාරණ ගණනාවක් සඳහන් කළා. එතකොට මේ අසාධාරණ දැක්කේ නැද්ද මහින්ද මහතා? මම කවදාවත් එතුමාට කියන්න යන්නේ නැහැ. නමුත් මම මේකෙදි මං ආසයි ඒ අසාධාරණේ ලිකන් කියන්න. එතකොට මොකක්ද අසාධාරණ කියලා මිනිස්සු දන්නේ නැහැ. මම ඒ කාලේ දැනගෙන හිටියේ නැහැ මේවා මෙහෙම තත්ත්වයක් උඩ තරඟ නොකළ යුතුයි කියලා. මම බෙන්තරල්පිටිය ආසිරියට ගියේ මගේ උපංගම, මගේ පවුල් පසුබිම, දේශපාලන වාතාවරණයක් තිබිච්ච මගේ සහෝදරයෙක්ම හිටපු නිසා මම බෙන්තරල්පිටියේ ඡන්දෙ ඉල්ලන්න තීරණය කරා. අවුරුදු 20 ගාණක් වගේ മന്ത്രി කෙනෙක් නැති ආසනේ. මම හිතුවා කවදා හරි දවසක මම මේ මාසලේ ගොඩ ගන්නවා මේකට යනවා කියලා. ඒක නිසාමයි මම මේ බෙන්තරල්පිටිය තෝරගත්තේ. නමුත් ඔබට මේ മന്ത്രി ධූරය නොලැබී ගිය අවස්ථාවේ මට කියන්න ඕනේ මේ මට වෙච්ච අසාධාරණයි. එදා අපිට පළවෙනි මැතිවරණයට බෙන්තරල්පිටියෙන් දෙන්නෙක් වැටුණා. කවදාවත් දිනන්න බෑනේ. එතකොට ඕනම කෙනෙක් ජයග්‍රහණය කරද්දී තමන් නියෝජනය කරන ආසනෙන් තමයි ලොකුම ඡන්ද කරන ගන්නෙ. එක ආසනෙට දෙන්නේ දැම්මනම් ඒවක ජනාධිපතිවරයා ඔබට හොඳටම සලකලත් නැහැ. ජනාධිපතිතුමා මේක හිතාමතා කරාද කියලා එක මට මම තවමත් මගේ හදවත ඉඩ දෙන්නේ නැහැ එහෙම හිතන්නේ. ඒකයි මම කිව්වේ 2010 දී මහින්දවාදී වුණාට වඩා 2015 දී මහින්දවාදී වෙනවා දැක්කා. ඒකේ නිකන් ව්‍යාජ තත්ත්වයක් පේන්න තියෙනවා වගේද කියලා. නෑ නෑ එහෙම නෑ. අරක තමයි. හැබැයි මට අරක මතක් වෙනවා සරින් සරේ. 2010 දී දෙන්නෙක් දෙන්නේ නැත්තම් මට යන්න තිබුණා. මට යන්න තිබුණා කියන්නේ මට එහෙම හිතුවා. එහෙමනම් ඊට පස්සේ තව එකක් උනේ නේද? පළාත් සභාවටත් 5 දෙනෙක් වෙන්තරල් පිටියේ. හොඳයි දැන් ඔබතුමිය කියන 2010 දී ඔබතුමීට අසාධාරණයක් වුණා කියලා. 2015 දී ගුණරත්න වීරකෝන් මහතාට අසාධාරණයක් වුණා කියලා. එතුමා කියනවා. අපි බලමු එතුමා කියන දේ. පාර්ලිමේන්තු මැතිවරණයේදී මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා ගාල්ල දිස්ත්‍රික්කයේ තුල මගේ පරාජයට හිටපු ජනාධිපතිතුමා ඍජුව සහ වක්‍රව දායක වුණා කියන කාරණය මට ඉතාම කනගාටුවෙන් සඳහන් කරන්න මේ අවස්ථාවේ සිදු වෙනවා. සියලුම අපේක්ෂකීන් තංගල්ලට කැඳවලා කාල්ටන් එකේදී එතුමා කිව්වා හිනිදුම ආසනයත් බෙන්තරල්පිටිය ආසනයත් කරන්දිණි ආසනයත් අම්බලංගුඩ ආසනයත් බලපිටිය ආසනයත් කියන ආසන පහට මම පළවෙනිදා දිනේ වෙන් කළා තියෙනවා ඔබතුමන්ලා රැස්වීමටික සූදානම් කරන්න කියලා කිව්වා. නැවත මට කතා කරලා කිව්වා එක රැස්වීමයි තියෙන්නේ ඒ ඇල්පිටියට ඒක ලබා දෙන්නේ. මේ ජුගුප්සා ජනක තීන්දුව ගන්නට හේතුව කෙනෙක් වෙනුවෙන් එතුමා පෙනී සිටියා. මේ අපේ කණ්ඩායමේ අපේක්ෂිකාවක් ඇල්පිටිය ආනන්ද මධ්‍ය මහාවිද්‍යාලයේදී මහා ආරවුලක් ඇති කරගත්තා. එතුමිය මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා වෙනුවෙන් පැහැදිලිවම පෙනී සිටියා. මේ කාරණේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා ඉතාම අගය කළා. මම විශ්වාස කරන්නේ මං අහන්නේ මහින්ද මහත්තයාගෙන් ඇයි මහින්ද මහත්තයෝ දේශපාලනේ එවැනි තක්සේරුවකට ඔබතුමා ගියේ? ඊළඟට එතුමා එක මහා වීරකමක් හැටියට සැලකුවා. ඔබතුමිය මොකද කියන්නේ? අනේ මට ඇත්තටම මම ඇත්ත සත්තකින් කියන්නේ අනේ හිටපු ගරු ඇමතිතුමනි මම ඔබතුමා ගැන කනගාටු වෙනවා. හරිම දුකයි මට. ඒ කියන්නේ හරිම දුකයි කියන්නේ මට පුදුම දුකක් ඇතුණා. මම දේශපාලනයට එන්නේ ඉස්සෙල්ලා උගා කාලෙකට ඉස්සෙල්ලා මං හිතන්නේ එතුමා ඇමති කෙනෙක් හැටියට කටයුතු කරපු කෙනෙක් මේ තරම් පොඩි ළමයෙක් වගේ හැසිරෙන්නේ කොහොමද පරාජයක් ඉදිරියේ? 2010 දී මම පැරදුනා. මං කීකී ගියේ නෑ හැම තැන්වලම අහවලා මෙහෙම කරපු නිසා තමයි මං කාට අද තමයි මම ඔය දැන් දිනුවට පස්සේ අර කතාවවත් කිව්වේ. හැබැයි මං පැහැදිලි කිරීමක් කරන්නම් ජනතාවට. ඒ කියපු කතාව අමූලික බොරුවක්. එදා හිටපු අතිගරු ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමා බෙන්තරල්පිටියට ආවා. නමුත් ඒ එන්නේ ඉස්සර වෙලා ගියේ ගුණරත්න වීරකෝන් ඇමතිතුමාගේ ගෙදරට. තේබුණා ගියා. තේබුණා ඔක්කොම ජනතාවට එන්න කියලා තිබුණා.
ඒක විශේෂ දෙයක් හැටියට කරේ. හැබැයි කලින් රැස්වීම් පහක් ලෑස්ති කරලා තිබිලා ඒක එක රැස්වීමට අඩු කරාද? ඒක සත්‍යන්ත. රැස්වීම් පහක් මම හිතන අම්බලන්ගොඩ කරානේ අපි හිට කලින් කරා මට මතක විදිහට. හිරිදුමත් එකක් කරා. ඔය හැමතැන් වලම ඊට කලින් කරා. එතුම කියන්නේ රැස්වීම් පහකට ලෑස්ති වෙන්න කියලා තිබුණා. නමුත් ඒවා සියල්ල අවලංගු කරලා LPT විතරක් දුන්නා. නෑ නෑ ඒක එහෙම මට විශේෂයක් එහෙම තිබුණේ නෑ. අනිත් එක අර LPT ආනන්ද සිද්ධිය. ඒක මේ රටේ ජනතාවත් හරි උනන්දුවෙන් දැකපු දෙයක්. නමුත් මම හිතාමතා කරපු දෙයක් නෙවෙයි ඒක. අපි බලමුද? අනේ ඒක මං එදාවත් හිතාමතා කරේ නෑ එහෙම එකක්. නමුත් මට හරි කනගාටුවක් ආවා මේ අපි කරන දේවල් ඇයි මේගොල්ලෝ මෙහෙම කරන්නේ කියලා. අපිට මොහොතක් දෙන්න. අපි LPT ආනන්දේ සිදුවුණු සිදුවීම මොකක්ද කියලා බලමු. සලකුණ. මම පැනලා ගහලා මරා ගන්න ගිහිල්ලා මේක ඉල්ලගත්තේ කතාවක්වත් දෙන්න ලෑස්තිලා හිටියේ නෑ. තාක්ෂණික විද්‍යාගාරයක් දෙන්න LPT ලැබුණ නෑ. නමුත් දකුණු පළාතෙන් ඒ තාක්ෂණික විද්‍යාගාරය ගන්නට මම උපරිම කැපවීමෙන් කටයුතු කරා. ඒකයි මේක පළවෙනි එක උනේ. මහින්ද රාජපක්ෂ මහත්තයාගේ නම කැපුවා. අන්තිමට මගේ නමත් කපලා දැම්මා. මේකේ ගහලා තියෙන බෝඩ් එකේ තියෙන්නේ අකිල විරාජකාරිය වසම් මැතිතුමාගේ ආරාධනෙන් මේක කරා කියලා. මට මේ දේශපාලනේ තිත්තයි. මුකුත් නිසා නෙවෙයි දේශපාලඥයන්ගේ ඇඟේ වහන මැක්කොන්ගෙන් බේරෙලා ඉන්න ඕන නිසා. අදේ රටේ තියෙන ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමය අනුව මැතිවරණවලින් ආණ්ඩු පත් වෙනවා වෙනස් වෙනවා. මේ පවතින ආණ්ඩු බලයට පත් වුණාම ඒ අවස්ථාවල පත් වෙලා සිටින උදවිය තමයි රට පාලනය කරමින් මුල්ගල් තියෙනකොට හිටපු අය විවෘත කරන වෙලාව වෙනකොට වෙනස් වෙලා තිබුණොත් විවෘත කරන වෙලාවෙ හිටපු අය තමයි ඒක විවෘත කරන්නේ. මේවා බලය කියන ඒවා හිට වෙනවා මිහිට වෙනවා ජනතා කැමැත්ත අනුව. ඉතින් ඒ අවස්ථාවල අපි ඒවට සම්බන්ධ වෙන එක අපේ වගකීම. ප්‍රශ්න කිහිපයක්ම තියෙනවා. දැන් එතනත් ඔබතුමිය කියනවා දකුණු පළාතෙන්ම තාක්ෂණ විද්‍යාගාරයක් දුන්නේ LPT ආනන්ද විද්‍යාලය. පළවෙනි එක. ඔව්. එතරම් දෙන්න කියන ඔබතුමියට විශේෂ සැලකිල්ලක් තියෙනවා. ඒක අධ්‍යාපන මැතිතුමා ඒ කාලේ හිටපු බන්දුර ගුණවර්ධන මැතිතුමාට මම විශේෂ ලිඛිතව ලිපියක් ඉදිරිපත් කරලා මේ LPT ආනන්දේ ඇත්තටම මට ඒක ගැන පොඩි ආදරෙකුත් තියෙනවා. LPT ආනන්ද කියන එක මං ගියේ ඉස්කෝලේ. මම ඉගෙන ගත්ත ඉස්කෝලේ හැමෝටම තමන්ගේ ඉස්කෝලේට පොඩි ආදරයක් තියෙනවනේ. ඉතින් මම මේ වෙලාවේ බන්දුරු ගුණවර්ධන මැතිතුමාගෙන් මේක ඉල්ලා සිටියා. මගේ ලියුම ඉස්සෙල්ලම ගියා. මට පුළුවන් වුණා ඒක පළමුවෙන්ම ගන්න. ඊට පස්සේ අපි මේකෙදි කියවුණා ඇත්ත. ආණ්ඩුවක් පෙරලෙනකොට අනිත් ඒගොල්ලෝ ඇවිල්ලා නම දාගෙන ඒක කරනවා. ඒක කිසිම සාධාරණයක් නැති වුණත් ඒක ඉවසන්න මට පුළුවන්. මට මෙතන ඉවසන්න අමාරු වෙච්ච දේවල් ටික මං කියන්නම්. අඩු තරමින් අපිට ආරාධනාවක්වත් කරේ නෑ. ඊට පස්සේ එතෙන්ට ගියාමත් කිසිම දැන් අන්තිමට මම කිව්වා අනේ මට පොඩි කතාවක් දෙන්න. කාරණා තුනක් හතරක් තියෙනවා මට ඒකට කතාවක් දෙන්න. එකක් ඒ පාසලේ ආදි ශිෂ්‍යාවක්. ඒ පාසලේ බිහි වෙච්ච කෙනෙක්. ඒ පාසලට මේ තාක්ෂණ විද්‍යාගාරේ ගත්තු කෙනා. මේක හදනකල් ගිහිල්ලා බලලා මේක හොඳද නරකද කියලා බලලා ඇඟිලි ගණන් කර කර මේක හිටපු කෙනා. ඒ මනුස්සකම තකා මේකට පොඩි වයිට්. හැබැයි මං හිතනවා මම ඒ අතරවාරයේදී මහමැතිවරණයකුත් ළඟ එනවා. ඒකට ලකුණු දාගන්නත් ඕනේ කියලා හිතුවා. නේද මේ මහමැතිවරණට ඌ ටිකක් ඉස්සෙල්ලා. ඇත්තටම මං හිතන්නේ ඒ ලකුණු දාගන්න ඕනේ නෙවෙයි. ජනාධිපතිවරණය අවසන් වෙලා මහමැතිවරණය අතර කාල සීමාව විදිහට සිද්ධිය සිද්ධ වෙනවා. ඔව් හරි ඇත්ත. මට ඒක චුට්ටක් අප්සෙට් වුණා. හැබැයි ඒ එහෙම දෙයක් හිතුවේ නැහැ මේ වෙලාවේ. අරිතක ඕක මාධ්‍යයට යයි මුළු ලංකාවෙන් මාධ්‍යවල බලාගෙන ඕක කියවයි කියලා මට ඒ වෙලාවේ මතක නැති වුණා. ඇතර මම ඒ වෙලාවේ දැනගත්තේ මේ ස්කෝලේ පාසලේ සිද්ධියක් විතර. නමුත් මම අදත් කියනවා එතුමාට යුතුකමක් තියෙනවා. මොකද මම මුල්ගල තියෙන දවසේ එතුමාව අපේ පෙරහැරෙන් මේ එක්කන් ඇවිල්ලා එයාගේ අතර ගලකුත් දීලා මුල්ගලක් තියන්න ඉඩ දීලා ඒ වගේ සමාදාන වැඩ කරා. කොහොමත් එතුමත් එක්ක එහෙම එතුමා එක්ක එහෙම එතුමා කෙනෙකුට ගහනවා නම් ගහන යටින් සද්ද නොකර බබා වගේ නිකන් පූස් පාට් එකෙන් හොඳ මහත්තයෝ එහෙම ඉන්නවා එයාගේ. ඒ කියන්නේ චරිතේ. ඒ කියන්නේ ගුණරත්න වීරකෝන් මහතාට නෑ අපේ ගායත මහත්තයා බොහොම හොඳයි. අපේ මාධ්‍යවතුමා හරීම හොඳයි. ඉතින් පොඩ්ඩක් ගහනවා නම් ගහන්නේ කොහොමද එයා දන්නවා යටින්ස් දාලා පොඩි සුට්ටක් ගහන්න. ඉතින් නැත්තම් කොහොමත් හොඳ මහත්මයෙක් කියලා තමයි කියන්නේ. ඉතින් මම ඒ වගේ මහත්මයෙක්ගෙන් මම බලාපොරොත්තු නෑ. ඇයි මේ මට කතාවක් දෙන්නේ නැත්තේ කියලා. දැන් දෙන්න හොඳ ප්‍රශ්නයක්. ඊට පස්සේ මම එයාට කිව්වා මගේ මැද හිටි අපි මම මට එහා පුටුවේ ඉන්න නිසා මම මේ ඔබතුමා මට චුට්ටක් දෙන්න විනාඩි 5ක් දෙන්න කතා කරන්න. මම කතා කරලා ටක් ගාලා යන්නම්.
නේ මට අද ජපන් කට්ටියක් එනවා. එහෙනම් ඔයා මම කතා කරලා ඉවර වුණාම කතාව. මම ඔයා කතා කරලා ඉවරනවා මේගොල්ලෝ ජාතික ගීය වාදනය කරා. එතකොට මට කතා කරන්න වෙන්නේ ගෙදර ගිහිල්ලා කියලා. ඒක නිසා මට දෙන්න විනාඩි 5ක් මම කතා කරන්න මට කියන්න ඕනේ මිනිස්සුන්ට කියලා. ඊට පස්සේ තමයි ගිහිල්ලා දරිබිඩි ගාලා ගිහිල්ලා කිව්වේ ඔය ටික. දැන් දෙන්න හොඳට shape ලු නේද එහෙම? shape shape දැන් shape කොහොමද shape උනේ? දැන් කොහොමද අපි තරහ නැහැ. එතුමයි මම කවදාකවත් තරහ වෙලා නැහැ. ඇත්තම කියන්නේ ඒ දා ඒ ප්‍රශ්නෙන් පස්සේ මං හිතුවා මෙතුමාට මගේ දිනුවට පස්සේ පොඩි කේක් එකක් අරින්න ඕනේ කියලා. මගේ ජයග්‍රහණයේ පිටුපස සිටි ඔබට ස්තුතියි කියලා. ඔබට හිතුණා. අබේ එතුමා කියන්නේ එතුමාගේ ජයග්‍රහණයේ පිටුපස්සේ සිටි ඔබ කියලා. ඊනම් මම වැඩි ඡන්ද ගත්තේ කොහොමද? දෙන්න ඩීල් එකක් කළාද? එහෙමනේ. එහෙමනේ ඇතර මෙතුමා නරක කෙනෙක් නෙවෙයි ඇත්තම කියන්න ඕනේ. එහෙම අපේ පැත්තේ හිටපු කට්ටිය මට දීපු වද දිහා බලනකොට එක්සත් ජාතික පක්ෂයේ ගාන්ධ මහත්තයා අහසට පොළවුවේ. කවදාවත් ඒ වගේ එහෙම දෙවකට ඕක නිකන් පොඩි දෙයක් සිද්ධ වුණා එච්චරයි. ගුණරත්න වීරකෝන් මහතා පරාජිතපත් වුණා කියලා දැනගත්තම මොන තරම් සතුටක් ලැබුවද? අවංක වෙන්න ඒක තමයි. අපි ළඟ හිටිය ගණක් කරනකොට මම බයට මූණ බැලුවේ නෑ. මම පොඩ හොරෙන් බලලා ආයෙත් අහක බැලුවා. මොකද මට ගායවද දන්නේ කියලා. එතනින් එහෙට මෙහෙට හයියෙන් හයියෙන් ගැවිද්දා. හැබැයි ඔබතුමගේ හිනාව ඔය හැසිරීම ඇතුළේ තියෙනවා සතුටක්. ඇත්තද? හරි ඉතින් මනුස්සකමට මොනවා කරන්නද නේ? මාත් මනුස්ස දුවක් නේ පොඩි. ඒ කියන්නේ එතුමා කියන කාරණේ සත්‍යයක්. එතුමා පරාජය කිරීම පිටපස. එයා කියන්නේ මෙයාගේ පරාජයට මහින්ද මහත්තයා තමන් වැඩ කරලා තියෙනවා නම් තමන්ගේ ආසනයට මිනිසුන්ගේ හිත් දිනාගෙන තිනවන තමන්ගේ මිනිසුන්ව බලාගෙන තිනවන කාටවත් බෑ ඒක නතර කරන්න. ඒකට විශේෂම වෙනවා තමන්ගේකම තියෙන්න ඕන. එතුමාට මේ පාර බැරි වුණ බෙන්තර ඇල්පිටියේ ඡන්ද ටික කොටා ගන්න. බෙන්තර ඇල්පිටියේ මිනිසු දැනගත්තා ඒගොල්ලන්ට മന്ത്രി කෙනෙක් කැමදාම නැති වෙනවා. මේ සැරෙත් එහෙම ඉවසගෙන ඉන්න බෑ කියලා. අන්න එච්චරයි උනේ. ඒකට මේ මහින්ද මහත්තයව දැන් අල්ලගෙන කෑ ගහන්නේ එතුමා මම ඇත්තම කියන්නම් මම මේකට තරහ වෙන්න එපා. එතුමා දැන් හදන්නේ මහින්ද මහත්තයට බැන්නාම මෛත්‍රීපාල අපේ අතිගරු ජනාධිපතිතුමන් හිත හිතයි කියලා දැන් මෙයා මගේ පැත්තේ මූට දෙන්න ඕනේ දැන් හොඳ මොකක් හරි පෝස්ට් එකක් කිරිහිල්ල ආණ්ඩුකාරකමක්වත් දෙන්න නැහැ. ආණ්ඩුකාරකමක් ගන්න ඕන නම් එයාලා බයින්න ඕනේ. එහෙම තියෙනවනේ මේ අලුත් දේශපාලන ප්‍රතිපත්තියක්. දැන් බලන්න හොරා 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 කියපු අය උසාවියෙන් ගිනියනවා. ගිනිච්චට පස්සේ කියනවා ඒගොල්ලෝ රජයේ සාක්ෂිකාරයෙක්ලු. ඒගොල්ලෝ අර තමන් එක්ක එකට ඩීල් කරපු එක්කෙනාව පාවා දීලා එයා හොඳට සුද්ධවන්තයා වෙනවා. මේක මහ පුදුම කතාව. දැන් මෙතුමත් හදන්නේ ඒ වගේ. මොකද්ද මොකද්ද ඔබතුමිය ගත්ත උදාහරණ අපි කැමති චුට්ටක්. එකට දී කරා. ඒ උදාහරණේ කියන්නේ දැන් ඔය දැන් බලන්න මේ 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 හදිස්සියම බනින්නේ මෙතුමා බනින්නේ මොකද? මෙතුමා හිතනවා ඇති මම දැන් මහින්ද මහ නැත්තම් කිව්වේ මහින්ද රාජපක්ෂ කියන්නේ අපි මගේ අයියා මම මගේ මල්ලි මගේ අයියා මම ඉස්සර ගිහිල්ලා ඒ ගෙදර තමයි කන්නේ මං කියන දෙයක් කරන්න කිසි දෙයක් අරකෙත් කිව්වේ මට මේ මේ සම්බන්ධිකන කමිටුවේ සභාපතිකම දුන්නේ මහින්ද රාජපක්ෂ මහත්තයා. එතකොට මම මේක බෑ කියද්දි කිව්වා. එතනත් මං කිව්වා අනේ මේක ජනාධිපතිවා මොකට මේකව දාලා තිනවද නැහැ. මේ දින වදේකේ මම ඊතාසෙ. හැබැයි එතුමා කියන්නේ එහෙම තමයි හිටියේ. හැබැයි අවසාන මොහොතේදී මේක වෙනස් වුණා සංවිධායකතුමිය නිසා කියලා. කියන්නේ ඔබතුමිය යම් බලයක් පාවිච්චි කරලා තියෙනවා කියන්නේ. නෑ මේක පට්ටපල් මම දියුරලා කියන්නම්. අඩුතරමේ මහින්ද සර් ඇවිල්ලා අපේ මීටින් එකේදී කිව්වෙවත් නැද්ද කොහෙද මෙයාට ඡන්දෙ දෙන්න කියලා. මම ඒකට පොඩ්ඩක් අප්සෙට් වෙලා කල්පනා කරගෙන හිටිය නිකන් හරි මගේ කිව්වනම් ගනේ හොඳයි නේ මෙහෙම කියලා. එහෙම කිව්වෙවත් නැහැ. එහෙම කරේ නැහැ. හොඳට ඕගනයිස් කරා. හොඳට ලස්සන කරා. මම හැබැයි මොකද බෙන්තර ඇල්පිටියේ මිනිස්සුන්ට එකම එක දවසක්වත් මේ ජනාධිපති මේකෙදී ආවේ නැහැ. මහින්ද මහත්තයා ඒකයි මේ අපේ එන්න විශේෂ හේතුවක් වුණා ඒක. ඒ මැතිවරණ කාලය තුලදීම පිටරල් පිට ආවේ ওই ඵල එකවතාවයි එකවතාවයි. ගුණරත්න විරකොන් මහතාගේ ගෙදෙට්ට ගිහිල්ලා තේ බොනකොට තේ බීලා ඒ ජනතාව අමතනකොට එතනදී ජනතාවට ජනාධිපතිතුමා හිටපු ජනාධිපතිතුමා කිව්ව නේද ගීතා කුමාරසිංහටත් ඡන්දයක් දෙන්න කියලා. අනේ මම ඒක නම් දන්නේ නැහැ. කවුරුත් ඔය කියන කල් මේක ඇහුවේ මාධ්‍යෙන් එතුමා කියනවා. මම නම් සියර සිබංගේ ඒක විශ්වාස කරන්නෙම නැහැ. කවදාවත් ගිලා අනුන්ගේ වේවැක්කට ගිහිල්ලා මට ඡන්දෙ දෙන්න කියන්නේ. ඒකක් නෑ. මේක සම්පූර්ණ බුලාවක්. මේක ඇතුලේ තියෙන එකම අදහසයි කොහොම හරි මෛත්‍රී මහත්තයාගේ හිත දිනා ගන්න දැන් කරන්න පුළුවන් එකම දෙයයි. පුළුවන් තරම් මහින්ද මහත්තයා බැන්නොත් මට ඒවා කියන්න ඕනේ නෑනේ. ගිහිල්ලා මෛත්‍රී මහත්තයාව හම්බෙලා සර් දැන් මම පැරදිලා ඉන්නේ මට ටිකක් ප්‍රශ්න තියෙනවා ඒක නිසා මොකක් හරි තනතුරක් දෙන්න කිව්වනම් මොකක් හරි කරගන්න මොකටද ඔය එක එක්කෙනාට බනින්නේ.
ඔය බැනලා ඇති වැඩි ඕ ඕ ආගෙන ඉන්නකොට ජනතාව මොකද හිතන්නේ මේකට පුදුම දේශපාලක් නියුනේ මාසෙකට ඉස්සෙල්ලා කිව්වා හොඳ කිය කියනවා ඊළඟ මාසෙ බලිනවා මිනිස්සු අපිට මට කැමති මං හිතන්නේ මම කියපු කියන කියන්නේ ඇත්ත මම එදත් කියනවා ඔව් මහින්ද රාජපක්ෂ මෙතුමා වෙනුවෙන් අපි ඔබතුමා කිව්වා වගේ ඒව කරා අපි අද බලින්නෙත් නැහැ මෛත්‍රී මහත්තයර බලින්නෙත් නැහැ කාටවත් නැහැ පාඩු වැඩ කරන මෛත්‍රී මහත්තයර බලින්න බැහැනේ එතුමානේ අපි අතිගරු ජනාධිපතිතුමා දැන් බනින්න ඕන කම තිබ්බත් බනින්න බෑ වගේද කියන්නේ නෑ නෑ බනින්න ඕනේ වෙලා නෑ තාම තාම නෑ දැන් ඔබ මෛත්‍රීපාල සිරිසේන ජනපතිතුමාගේ නායකත්වය පිළිගන්නවා පක්ෂයට අදාළව පක්ෂයේදී ඉතින් පක්ෂයේ නායක හැටියට එතුමා දැන් ඉන්නවනේ එතුමා ඉන්නවා පක්ෂයේ නායක හැටියට එතුමා ඒ මම අහන්නේ නෑ දැන් මේ තියෙන ජාතික ආණ්ඩු සංකල්පයට ඔබතුමී එකඟයි නෑ නේ නෑ මම ඉන්නේ පොදු විපක්ෂයේ එතකොට දැන් අපෝ පක්ෂ නායකත්වයේ මත ඒක නෙමෙයිනේ පක්ෂ නායකත්වයේදී අපිට මෛත්‍රීපාල මැතිතුමා පැහැදිලිව කිව්වා ඔබලාට කැමති නම් ඉන්න විපක්ෂයේ කියලා. ඒකට කමක් නැහැ කිව්වා. ගැටලුවක් නැහැ. ගැටලුවක් නැහැ කිව්වා. හොඳයි. අපි විරාමයකට යමු. විරාමෙන් පසුව තවත් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ අතර වාරයේදී ඔබට මතක් කරනවා www.hirutv.lk/salakunade බඩවිය ඔස්සේ ඔබට පුළුවන් අපත් සමග එකතු වන්නට. අපි විරාමෙන් පසුව යලිත් සලකුණ සංවාදයේදී මුලදැමු. සීමාවෙන් එහා දේශපාලනය සලකුණ සීමාවෙන් එහා දේශපාලනය අද සලකුණ දේශපාලන සංවාදයට එකතු වන්නේ එක්සත් ජනතා නිදහස් සංධානයේ පාර්ලිමේන්තු මන්ත්‍රී ගීතා කුමාරසිංහ මහත්මිය අපි බොහෝ කාරණා කතා කරනවා මේ අපි දැන් නිතරම දකින්නේ ඔබ පළාතේ දේශපාලඥයන් සමග රණ්ඩු වෙනවා දේශපාලඥයනුත් ඔබතුමිය ඉන්න තැන නැති තැන ඔබතුමිට බොහෝ දේවල් කියනවා. ඉන්න තැන කියපු කාරණයක් අපි බලමු. සලකුණ. සම්බන්ධී කරණයට කමිටුවක් ඇතන් ඇල්පිටියේ මණ්ඩලයේම තචල්ලෙකවි සීගැන්වේ යුද පිටියේ ඉවසන්නට බැරිම තැනදි ඇල්පිටියට එකතු වෙලා නෝනව එළවන්න කියා පරිදි උපවාස කළා නලින් සුමිත් අල්විස් සාගර තිලකත් හිටියේ බලා අමුණු බැන්ද ගමේ ඉඳන් ඇමතිතුමා ඒ කියලා අමුණු බැන්ද ගමේ ඉඳන් ඇමතිතුමා ඒ කියලා ඔබතුමීට වෙලාවකට තරහ යනවා. වෙලාවකට බොහොම උපේක්ෂාවෙන් ඒ ප්‍රශ්න වලට මුහුණ දෙනවා. නිලියෙක් වෙච්ච හින්දාද ගන්න මේ ටික කලබනාකරණය කරගන්නේ. නෑ ඒ මගේ චරිත ස්වභාවය. ඔය කියපු විරුද්ධව කියද්දි මං ඊට වඩා මං කල්පනා කරා. මොකද මගේ ඡන්දේ දකුණු පළාත් ඡන්දේ ඉදිරිපිටදී ඔය විදිහට කිව්වේ. මාව හාස්‍යයට ලක් කරන්න. මං ඒ වෙලාවේදී මං හිතුවා මෙයාට දෙන්න ඕන හොඳම පාඩම තමයි ඔකට කේන්ති ගන්න ඕන්නෑ එයාට බැනින්න ඕන්නෑ ජනතාවට අන්තිමට ඕකේ නැහැ ඕකේ නෑ එක කොටසක් මං ජනතාවට අන්තිමට කිව්වා මං ගැන මොනවා කිව්වත් එයත් මේ ගමේ කෙනෙක් නිසා එයාටත් ඡන්දයක් දෙන්න කියලා ඒක බලාගෙන ඉන්න මිනිස්සුන්ට තේරෙනවා මේක වෛරකින් නෙවෙයි මිනිස්සයා කියන්නේ කියලා අරගොල්ලන්ට තියෙන්නේ මාත් එක පෞද්ගලික තරහක් නෙවෙයි ඔය තිබ්බේ ඒගොල්ලන්ට තිබ්බේ අර ගීතා කුමාරසිංහගේ බීතිකාව මෙයා ආවොත් අපි පැරදිනවා ඒක වුණානේ ඇත්තටම හැබැයි ඒ කවිය ඇතුලේ තව කතාවකුත් කියවුණා. ඇමතිවරයෙක්ගේ නමක් නොකිය කිව්වා. ඔව් ඔව්
ඒතුමිගෙන ඔබතුමිය කතා කරනවද? මට කතා නොක කතා කරන්න ඉතින් ඕක ඔක පරණ නිවුස් එකක්නේ. හැබැයි මේ පාර චන්දිත් ඔබතුමිය බලාගෙන හිටියට නමුත් ඒ සහයෝගයක් නොලැබුණා කියලා කතාවකුත් තියෙනවා. සහයෝගය ගන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ මම. ගන්න බෑනේ. ගන්න බෑ. හොඳයි. දැන් අපි ඔය දැක්කේ එකම පක්ෂයය. පොඩ්ඩක් මේ සුදේව මේ එතන දැන් ඔබතුමිය දුන්න උත්තරයත් එක්ක මට නැවත හිතෙනවා මේවා මේ කතා කරගෙන කරපුවද කියලා. ඔබතුමිය කේන්ති ගන්නෑ, ඔබතුමිය කියනවා කේන්ති අරගන්න නැතුව වෙන විදිහකටයි ඒ විරුද්ධව කිව්වේ. ඔබතුමිය අවසානයේ කියනවා එයාටත් ඡන්දයක් දෙන්න කියලා. මේක හොඳ හිට් එකක්නේ. කතා කරගෙන කළා වගේ එකක් දැන් නිකන් ඇඟට දැනෙනවා. දැන් නම් අපරාධ කියන්න බෑ. මම එක දෙයක් කියන්න ඕනේ. මේ දේශපාලනේ හරි පුදුමයි. සදාකාලික විතුරුත් නෑ හතුරුත් නෑ කියන එක දැන් ඔප්පු වෙලා ඉවරයි. මේ මෙවර ඡන්ද වෙලාවේදී අජිත් ප්‍රසන්න මන්ත්‍රීතුමා මට හුඟක් උදව් කරා. මාත් එක්ක පිටුපස්සෙන් වගේ මගේ දේශපාලනයේ මේ කතිකාවලට ආවා. එතුමාට මම ඒකට නැවත වතාවක් ස්තුතිවන්ත වෙනවා. තාම ඉතින් තවදුරටත් හිතනවා මේවා කතා වෙච්චවද කියලා ඔය කියන ප්‍රකාශත් එක්ක. දෙන්නම එකතු වෙලා. ඔව්. මේ කතා වෙලා නෙවෙයි මේ වෙලාවේ එතුමාව නොමග අරින් නැති මේ කේලම් ඔය දේශපාලනයේ හමුතු අමුතු දෙයක්. ඒ කියන්නේ මේ හොඳට ඉන්න යාළුවෝ එකපාරට තරහ කරවන්න පුළුවන්. ඒ වගේම ආයි ඒගොල්ලන්ට කිසි දෙයක් උනේ නැහැ වගේ ආයි යාළු වෙන්නත් පුළුවන්. ඒක නිසා ඒක ලොකු දෙයක් නැහැ. කොහොම වුණත් අපි ඒක ගැන මම කැමති එතුමාට ස්තුති කරන්න අවස්ථාවක් කරගන්න. ලැබෙන සැරේ එතුමා පළාත් සභාව තරඟ කරනකොට මම අනිවාර්යෙන් එතුමාට උදව් කරන්න තීරණය කරගත්තා. දැන් වුණත් එතුමාට මම හැමදාම කියන්නේ ඔබතුමාට යන්න ගොඩාක් වයස තියෙන තරුණ කෙනෙක්. ඉතින් ඒක නිසා ඉවසිල්ලෙන් කටයුතු කරගෙන යන්න. අපි දෙන්න එකතු වෙලා ගියා නම් ඒ ගමන ඇත්තටම අපි දෙන්නටම දිනන්න තිබුණා. මේ ඕන තරම් ඉඩ තිබුණා. 95,000ක් ඡන්ද තියෙන මෙතරල් පිටි. හොඳයි. දැන් කලාව සහ දේශපාලනය කියන මේ දෙකම කතා කරමින් යන මොහොතකින් මම අහන්න කැමතියි. දැන් මේ පහුගිය දවස්වල අපි දැක්කා මේ මූල්‍ය වංචා වලට කලාකරුවන් සොයාගෙන යන ප්‍රවණතාවක් තියෙනවා. ඒ කියන්නේ හිටපු ජනාධිපතිතුමා කලාකරුවන්ට සෑහෙන්න හොඳට සලකලා නේද? ඔබ ඔබට ආරංචි වුණා නේද? මම දන්නවා ඔබතුමා කියන කතාව මම දැක්කා. මේ මම හිතන්නේ ඒ අය ඒ දවස්වල එතුමාගේ කටයුතු වලට ගියා කියලා. ওই නැටුම් සම්දර්ශන කරපු ඡන්නෝපුලිලා ඒගොල්ලෝ ගිහිල්ලා වැඩ කරා. ඉතින් මට දන්නේ නැහැ ඒක අසාධාරණයක් උනාද කියලා. ඇත්තම නොදැන දේවල් ගැන කතා කරන්න හොඳ නැහැනේ. බොහොම සීරුවෙන් කතා කරන්න ඔබතුමා මේ වගේ කාරණා පිළිබඳව නෑ. ඒක ඇත්තම අපි මේ ප්‍රසිද්ධ මාධ්‍ය ඉදිරි ඔබතුමන්ලා අහද්දි මට බෑ මම නොදැන දෙයක් ගැන කියලා එයාට අපහසු තත්ත්වයක් නෑ. නෑ පුද්ගල චරිත ගැන නෙමෙයි අපි ඇහුවේ. අපි ඇහුවේ එවකට පැවති රජය එහෙම මොකක්ද ඒ විශේෂ සැලකෙලි විශාල මුදල් ප්‍රමාණයක් එක කරපු දෙයක්. මම කොහොමත් කලාකරුවන්ට බොහොම ලැබී ගොඩාක් කලාකරුවෝ එතුමත් එක්ක හිටියා. මන් දන්නේ ඒ සේරම දැන් ඉන්නවද කියලා. ඒක නම් මට ෂුවර් නෑ. අපේ කලාකාරොත් ඉතින් ටිකක් ඉතින් පණින අයත් ඉන්නවනේ. ඉතින් එහෙම ඕන වෙලාවට ඉඳලා නැති ඇත්තේ නෑ. හුඟක් අය ඉතින් ඉන්නවා. එදා නම් හුඟක් අය හිටියා. ඉතින් එක් දන්නවා ඉතින් මට එක දෙයක් කියන්න පුළුවන්. මම මහින්ද රාජපක්ෂ මැතිතුමා වෙනුවෙන් කොච්චර කටයුතු කරත් මම එක රුපියලක දෙයක් කිසිම දෙයක් මොනම හේතුවක් නිසාවත් එතුමාගේ රජයෙන්වත් එතුමාගෙන්වත් අරන්නේ. දැන් අර විමල් ආපු ප්‍රශ්නේ මම වෙන විදිහකට අහන්න. ඒ තමයි කලා ශිල්පීන් පැත්තකට දාන්න. ඒ වගේ උත්සවවල සමාරම්භක දිනයකට මේ කෝටි ගණනින් මුදල් වැය කිරීම පිළිබඳව ඔබතුමියගේ අදහස මොකද්ද? මේ මහා පරිමාණව. පෞද්ගලිකව මම ඒකට කැමති නෑ. මම හිතන්නේ ඒව අවශ්‍ය නෑ. මේ වගේ පුංචි රටක මේ වගේ පුංචි මම ස්විට්සර්ලන්ත රටේ ගොඩක් ජීවත් වෙන්නේ හිට යන එන ඒගොල්ලෝගේ රටේ ගැන ගොඩක් දන්න කෙනෙක්. මම ඒ රටේ දේවල් දැක්කම තමයි මට හිතුනේ මේ අපේ උත්සවල් කියන්නේ මොනතරම් විහිළුවක්ද කියලා. එදා වේල කන නැති ජන මහා විශාල ජනතාවක් ජීවත් වෙන රටවල් වල ඒ වගේ නිෂ්කාරණී වියදක. හැබැයි ඔබතුමා විශ්වාස කරනවාද ඒක කරේ එතුමා විතරයි කියලා? එක්සත් ජාතික පක්ෂයේ ඒ කාලෙදී අම්මෝ මොකද අපි දන්නවා ඒ වගේ. ඊට පස්සේ ඉදිරියට ඔය අනිත් ඒවත් ටික ටික දැන් ඔහොම හදාගෙන මේ ඉන්න ජනාධිපතිතුමාවත් රවට්ටගෙන තවට දවසකින් ඔය වගේ ලොකු උත්සව තියයි. ඒක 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 මේ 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 අපේ සමාජ ක්‍රමයේ තුල තියෙන දේ. ඒ කියන්නේ අපේ රටේ ජනාධිපතිවරු රවට්ටන්න පුළුවන් කියලා ඔබතුමිය කියන්නේ.
මංහිතර මේ ලෝකම ඉන්න සේරුම ජනාධිපතුරු රවට්ටන්න පුළුවන්ය ඉන්නවනි සමහරු ඒ ගැන දන්නවා ඇතින් මංකැර රවට්ටන් කැන මේ වෙලාට කියනවා මෙන්න මේ දේවල් කරන්න කියලා. ඔය වගේ විශාල මුදල් සම්භාරයක් වියදන් කරමින් රටකට ඔරොත්තු නොදෙන උත්සවනම් වර්ජනය කරන්න ඕන. ඇත්තට මේ රටේ තිබිය යුතු නෑ, මේ රටේ නොතිබිය යුතු දේවල් ඒවා. ඉතින් රැවටි නැතුව කවුරු හරි හිතනවා නම් මේක ඔහු මං කරගත්ත මේක මගේ උජාරුව නැත්තම් මගේ ශ්‍රී විභූතිය පෙන්වන්න කරපු දෙයක් කියලා. එහෙමනම් එයාව පිළිකුල ගිලා දකින්න ඕන. අපි තාමත් හිතන්නේ රැවට්ටුව කියලා. දැන් ඔබ ඒකට උදාහරණ ගන්නේ ස්විට්සර්ලන්තේ. පුරවැසභාවය තියෙන නිසා ගොඩක් දේවල් දන්නව නේද ස්විට්සර්ලන්තේ ගැන? තිබුණා දැන් නැහැ. ඇයි නැත්තේ? මට ඒක අයින් කරගන්න සිද්ධ වුණා චන්දෙට එන්න ඉස්සෙල්ලම. සුසලන්ත රජයටම ලියලා ඒ රජෙම එහෙම තමයි මම ඒක කරගත්තේ. ඉතින් මට පුරවැසභාවයක් නැහැ. නමුත් ඒ පුරවැසභාවය නැති වුණාට මට ඉන්න දුන්නේ නැහැ. දැන් මං හිතන්නේ මං වැඩිදුර කතා කරන්න බෑ මට. මොකද අධිකරණයේ නඩුවක් තියෙනවා, නඩුවක් දාලා තියෙනවා මම මගේ නිත්‍ය පුරවැසභාවය තියෙද්දී මං කරගන්න. නමුත් මං ඒ පිළිබඳ සිසිලු කටයුතු කරලා ආවේ. ඒක මං ඉතාම වගකීමෙන් මේ මාධ්‍යෙන් කියනවා මේක ඇතුළේ වෙන කුමන්ත්‍රණයක් තියෙනවා. පැරදිච්ච ඇමති කෙනෙක් දැන් අර ඇමතිතුමා බැන බැන යනවා, මේ ඇමතිතුමා මාව උසාවි ගිනියනවා. මේ දෙන්නම දෙවිදියකින් කරන්නේ මාව මානසික වට්ටන එක. මෙයා බයිනවා. පැරදිච්ච ඇමතිවරයත් ඔබේ පළාතේම ඇමතිවරයෙක් නේද? ඔව්, එතුමා මේ අද ආවා අපේ පොලිසියෙන් ආවා. අර පොලිසියේ මොකද්ද තියෙන එකට කට උත්තරයක් ගන්න කියලා ආවා. එතුමා කිව්වා ඒක දාලා තියෙන්නේ ඒ පැමිණිල්ල දාලා තියෙන්නේ ඒ ඇමතිතුමාගේ සම්බන්ධිකරණ ලේකම් කියලා. එයා අපේ අල්ලපු ආසනේ පැරදිච්ච ඇමතිතුමාගේ සම්බන්ධිකරණ ලේකම් ලව්ව තමයි දාලා තියෙන්නේ. මෙයාගේ දිට්ඨි පුරවැසි භාවය නිසා මේ රටේ ජනතාවට ලොකු ප්‍රශ්නයක්. මම ඇත්තටම දැනගෙන හිටියේ අර සේයා ඝාතකයාවත් හොයාගන්න බැරි පොලිසිය ඊට වැඩි අමාරුවෙන් මේක හොයනවා. මේ පෙත්සමේ සඳහන් වෙනවා එක තැනක මේ දිට්ඨි පුරවැසි භාවය පිළිබඳව පහුගිය වකවානුවේ ඔබ ඉංග්‍රීසි පුවත්පතකට ප්‍රකාශයක් කරලා තියෙනවා කියලා. කොච්චරම නොදන්න දෙයක් නෙවෙයි නෝ, ගොඩක් ඉස්සර තියෙන දෙයක්. ඉතින් එහෙම දැනගෙන හිටියා නම් ඒගොල්ලෝ ඇයි මේ මම නාම යෝජනා බාර දෙච්ච වෙලාවේ තිබුණේ නතර කරන්න? ඔබ මේ ආසන්න දිනක ඔබ යනවා ස්විට්සර්ලන්ත තානාපති කාර්යාලයට කියාද? ඔව්. ඔබ ගිහිල්ලා ඔවුන්ගෙන් ලිපියක් ඉල්ලුවා, ඇත්තද? ලිපියක් ඉල්ලුවේ නැහැ. එහෙනම් ඔබ ගියේ? ලිපියක් ගන්න ඉන්න කිව්වා. ලිපියක් මොකක් සම්බන්ධයෙන්ද ලිපිය? ඒ ලිපිය තිබුණේ මගේ පාස්පෝර්ට් කැන්සල් කිරීම සම්බන්ධ. ඔබතුමිය මේ මොහොතේදී දැන් මෙතෙක් ඔබතුමිය කිව්ව අවංකව කතා කරන්නේ ඇත්ත කතා කරන්නේ මේ දිට්ඨි පුරවැසිභාවය සම්බන්ධ ප්‍රශ්නේදී ඔබතුමිය ඇත්තද කතා කරන්නේ? සම්පූර්ණ ඇත්ත. මම ඉතාම වගකීමෙන් මේ මාධ්‍ය මේ මුළු රටටම කියනවා මම දිට්ඨි පුරවැසිභාවයක් තියෙන කෙනෙක් නෙවෙයි. ඒක මම බොහොම වගකීමෙන් කියනවා. මේ තානාපති කාර්යාලයේදී ඒ අය ඔබත් එක්ක සුහදව ගනුදෙනු කළාද? ඔය තානාපති කාර්යාලයට කීප වතාවක් ගිහින් තියෙනවා. ඔබත් එක්ක සුහදව ගනුදෙනු කළා? ඔව්, හරිම සුහදව. ඔවුන් යම්කිසි ඔත්තුවක් ඔබට දෙනවද මේ මොහොතේදී? ඔත්තුවක් කිව්වේ මොන වගේ ඔත්තුවක්ද කියලා පොඩි හින්ට් එකක් දෙන්න. තවත් පුරවැසිභාවයේ තියෙන තව අය ඉන්නවා කියලා? ඔය ඒ වගේ වරක් කිව්වා ඉතින් චුට්ටක්. මන්ත්‍රීවරයෙක් ගැන කිව්වද? දිට්ඨි පුරවැසිභාවයේ තියෙන? ඇත්තටම ස්විට්සර්ලන්තේ මෙහෙමයි. ඔබ කැමැත්තෙන් හෝ අකමැත්තෙන් හෝ ඔබ ස්විට්සර්ලන්ත ජාතිකයෙක් සමග විවාහ වුණොත් ඔබට දිට්ඨි පුරවැසිභාවයක් හම්බ වෙනවා. ඒක ඉල්ලන්න ඕනෙත් නෑ, එහෙ පදිංචි වෙන්න ඕනෙත් නෑ, ඒවා මුකුත් නෑ. එතකොට දැන් හොයන්න මේ පාර්ලිමේන්තුවේ ඒ වගේ එහෙ ඉන්නේ ඉන්නවනේ. කළුතර දිස්ත්‍රික්කයේ දේශපාලඥයෙක් ගැන දේ ඔත්තුව දුන්නේ මට දන්නේ නෑ. එතුවා කළුතරද කොහෙද කියලා කොහේ හරි කෙනෙක් දන්නවා කෙනා කවුද කියලා. කමක් නෑ, එයා කවුරු හරි ඉන්නවනම් එයාගේ තියෙන්න ඕනේ අනිවාර්යෙන්. තියෙනවා කියලාත් මම දන්නවා. ඔබතුමා මේ සම්බන්ධයෙන් දැන් තොරතුරු එකතු කරගෙන දින්නේ? එච්චරම මම එතුමා පස්සෙන් යන්න මට කිසි වුණාවක් නැහැ. මම දන්නවා එතුමාගේ පුරවැසිභාවය තිබුණත් මේ රටේ ජනතාවට ඒකේ ප්‍රශ්නයක් නැහැ. ඔය පුරවැසිභාවය දිට්ඨි පුරවැසිභාවය කැන්සල් කරන්න ගෙනාවේ මට නෙවෙයිනේ. වෙන මේ රටේ හිටපු වෙනත් දේශපාලඥයෝ කීප දෙනෙකුට දිට්ඨි පුරවැසිභාවය තියෙන නිසා ඒගොල්ලොන්ව කපන්නයි මේක කරේ. නමුත් වැදුනේ මට. මට ප්‍රශ්න දෙකක් තියෙනවා. මම මේක ප්‍රශ්නයක් අහන්න පොඩ්ඩක් පස්සට යනවා. ඔබ පැරදිච්ච මන්ත්‍රීවරයෙක් ගැන කතා කරනවා. ඒ පියසේන ගමගේ මහතා. පියසේන ගමගේ මහතාට ජාතික ලැයිස්තුවෙන් මන්ත්‍රී ධූරයක් නොලැබීම ගැන ඔබේ අදහස කුමක්ද? ඒක මම දන්නේ නැහැ. මම දන්නේ නැහැ අතිගරු ජනාධිපතිතුමන් මේ කාට දෙන්න හිටියද මොනවද කියන එක. ඒක ඇත්තට මට හිතන්න තරම් උවමනාවක් උනේ නැහැ.
එනම් මට කියන්න ඔබට පසු ලැයිස්තුවේ ඉන්නේ ඔහු. ඔහු. එනම් ඔව හොඳින් හොඳින් ප්‍රශ්න තේරුම් ගන්න. ඔබට පසු ලැයිස්තුවේ ඉන්නේ ඔහු. එයයි ඔබේ දිත්තපුරවැසිභාවයයි ඔහුට ජාතික ලැයිස්තු මන්ත්‍රී ධූරයක් නොලැබීම අතර මොකක් හරි සම්බන්ධයක් පේනවා වගේ තියෙනවද ඔබට? මම නම් ඒක දන්නේ නැහැ. නමුත් එහෙම තියෙනවා නම් මේක මේ රටේ දේශපාලනය තුළ සිද්ධ වෙන විශාල කුමන්ත්‍රණයක්. නමුත් මම අධිකරණය කෙරෙහි ලොකු විශ්වාසයෙන් කටයුතු කරනවා. අධිකරණය තියෙන තුරු අධිකරණයේ ස්වාධීනත්වය, අධිකරණයේ යුක්තිය පැසලඳීමේ තියෙන අවංකත්වය තියෙන තුරු මට ඒ ගැන බය වෙන්න දෙයක් නැහැ. වෙන එකක් තියා මම අද ඒ ආපු පොලිසියෙන් ආපු අය මට කියපු දෙයක් තමයි ඔබතුමියට විරුද්ධව කවුද පෙස්සමක් කියලා තියෙනවා. ඒක එතනින් මෙතෙන්ට ගිහිල්ලා මෙතනින් අතෙන්ට ගිහිල්ලා තමයි මේක අපිට ආවේ. එතකොට මම දැනගත්තා මේක රවුමක් ගිහින් තියෙනවා. කොහෙද කොහෙද ගියේ කියලා දැනගත්තා. ඒගොල්ලෝගේ කටවල් වලින් කිව්වා. මොකද මගේ ගෙදරත් අර කැමරා හයි කරලා තියෙන නිසා ඒව ඔක්කොම රෙකෝඩ් වෙනවා. එතකොට ඒ ඔක්කොම අපි දන්නවා දැන් කවුද කවුද කොහෙන්ද මේක ගියේ කියලා. ඒ කියන්නේ ඔබතුමියව දේශපාලනයෙන් ඉවත් කිරීමේ කුමන්ත්‍රණයක් තියෙනවා කියලාද ඔබතුමිය විශ්වාස කරන්නේ? හායි. මොකක් හරි එහෙම උත්සාහයක් ගන්නවා කියලා මට පහුගිය කාල සීමාව තුළ සිද්ධ වෙච්ච දේවල් වලදී එහෙම තේරුණා. ඒ ඇයි? මේ වෙලේ තම තමන්ගේ ළඟ ඉන්න තමන් වෙනුවෙන් කතා කරන කෙනෙක් වෙතට ගන්න ඒ වගේ අදහසක් දෙනවා කියලා ජනතාවත්. හැබැයි මම මේක ගැන කෙලින්ම අපේ ජනාධිපතිතුමා මෛත්‍රීපාල සිරිසේන අතිගරු ජනාධිපතිතුමාට කෙලින්ම ලියුමකුත් දීලා කෙලින්ම කතා කරලා කිව්වා ඒක. සර් මෙහෙම එකක් තියෙනවා. මේ එතුමා කෙලිම ඔබතුමියට අසාධාරණයක් වෙන්න මං හිත තියන්නේ නැහැ කියලා. මට ඇත්තටම එතුමා ගැන යම්කිසි පැහැදීමක් ඒ අවස්ථාවේදී ඇති වුණා. නමුත් බලාගෙන යනකොට මේක ඇතුලේ යම්කිසි දෙයක් තියෙනවා නම් කවදාකවත් බොරුව කියන එක හැමදාම කරන්න බෑනේ. යම් දවසක මේක ඉතිහාසයට එකතු වෙවි. මේකේ තියෙන කවුරු හරි කුමන්ත්‍රණයක් කරලා ජනතාව දීපු ඡන්දෙන් ආපු කෙනෙක් හැටියට මාව අයින් කරන්න සූදානම් වෙනවා නම් මොකද මට මගේ මුල් ඡන්දෙදී ගණන් කිරීමේ තත්ත්වවලදී යම්කිසි ප්‍රශ්න තිබුණා. මම ඒවා ඉවසගත්තා. පක්ෂය අරව මේවා හිතාගෙන ඔකට නඩු කියන්න ඕනේ නැහැ ඕනේ නැහැ කියලා හිතුවා. අපි කැමති ඒක පොඩ්ඩක් දැනගන්න කියලා. ලංකාවේ ජනතාව හිතන් ඉන්නේ මේවා හරි ස්වාධීන මැතිවරණ කියලානේ. මාත් හිතාගෙන ඉන්නේ එහෙම තමයි. ඔව් මොකද 10 පුංචි දේවල් ගණන් කිරීමේ මැද. 2010 දී මට දැනුණා ඒක. ඒ කියන්නේ රාත්‍රියේ තුන්වෙනි තැන හිටපු එක්කෙනෙක්ව අයින් වෙනවා. ඒ කියන්නේ මනාප හොරකම් කරන්න පුළුවන් ගණන් කිරීමේ මධ්‍යස්ථානය තුල කියන එකද ඔබතුමිය කියන්නේ? මම දන්නේ නැහැ මම. දැන් කොළඹ දිස්ත්‍රික්කයේ තොවැනි තත්ත්වයන් තමයි ආරංචි දෙනවා. ඔබතුමිගේ කතාවේ තියෙනවා. නැහැ මම හිතනවා ඒක වුණා කියලා. ඒ 2010 දී තත්ත්වය බොහොම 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 මට මම අලුත් කෙනෙක් හැටියට ගියේ. දැන් මේ පාර ඒක කරන්න බැරි වුණා. මේ කණ්ඩායමම ලෑස්තිලා හැම තැනටම අපේ නියෝජිතයෝ දාලා නියෝජ මට ඒ 2010 ගණන් කරන තැනට දාගන්න නියෝජිතයෙක් දාගන්න දුන්නේ කවුරුත් නැහැ මගේ. කියන්නේ ඕන කෙනෙකුට ඕන විදිහට කරගෙන යන්න පුළුවන්කම. ඉතින් හොරකම් කරන කෙනෙකුට මොන විදිහට කරන්න බැරිද? මේ පාරත් එක තැනක දොරවල් වහගෙන ලෑස්ති වෙනකොටම අපි ගිහින් කෑ ගහලකවත් දොරවල් වහන්න බෑ. උළු දොරවල් වහන්න දෙන්න බෑ. ඔගොල්ලෝ එලිපිට මේ කරන දෙයක් කරන දොරවල් වහගෙන මොනවද කරන්නේ? ඒකනේ මේ ස්වාධීන මැතිවරණ කියලා කියන ඒ වගේ මේ ඇතුළාන්තයේ අමුතු සිද්ධි වෙනවානේ ඡන්දේ දවසේ රැයට. ඕවා මං හිතන්නේ වැඩියෙන්ම වෙන්නේ ළඟ ළඟ හිටිබුණොත්. 2000කින් 3000කින් වගේ 1000කින් ඉස්සරහ හිටියොත් වැඩිනවා. මේ 20-30000කින් උඩට ගියොත් හරි අමාරුයි අල්ලන්න. දැන් මේ පාර මාව කාටවත් හොලව ගන්න බැරි වුණා. මම 20000කින් උඩින් ඉන්නවා. අර මට බල්ල හැක්කලාට. ඒ කියන්නේ ගීතා කුමාරසිංහ දැන් හරි ශක්තිමත් එහෙමද කියන්නේ? අනේ නෑ ඉතින් එහෙමම කියන්න බෑ. මම ඉතින් උපරිම බලනවා. මම කැපවීමකින් කටයුතු කරා. තිබිච්ච පුරවැසි භාවයත් අයින් කරගත්තා. ඒකත් නෑ අඩුගානේ සුවිත්සලන්තයටත් ගිහින් ඉන්න තිබුණා. ඒකත් නෑ සිනමාවේ හිටියා ජීවිතේ වගේ ආදරෙන් හිතාගෙන හිටපු සිනමාව. ඒ සිනමාවෙනුත් අයින් වෙලා දේශපාලනය කරන්න ආවා. දැන් දේශපාලනය කළා දිනුවට පස්සේ කියනවා මෙයා වහාමයින් කරගන්න ඕන කියලා වෙන වෙන කුමන්ත්‍රණ කරනවා. ඉතින් මේක මේ අසාධාරණ ඉදිරියේදී මම මේ අසාධාරණයේදී මම උපරිම විදියෙන් කටයුතු කරනවා. මේක මේ අසාධාරණයට ඉඩ නොතියන්න. ඒක හේතුව මොකද දන්නවද? ගාල දිස්ත්‍රික්කයට කාන්තාවක් මිට කලින් එන්න දුන්නේ නැහැ. කවදාවත් ඇවිල්ලත් නැහැ. ඒක එක මුළු දකුණු පළාතම නියෝජනය කරන් ඉන්න එකම ගැහැණිය මම. එතකොට මේක දකුණු පළාතේ කාන්තාවන්ගේ ශක්තිය පෙන්වන්න ඕන අවස්ථාවක්. මම හිතනවා මම කියනවා
අනිත්තක මම දේශපාලන සාමාන්‍ය දේශපාලනයට එන්නේ එක්ක මහත්තයා මැරුණහම ඔන්න එනවා. එක තාත්ත මැරුණහම එනවා. තාත්ත මැරුණහම තාත්ත ගෙන දුක කියාගෙන තාත්තගේ කට්ටියකුත් අනගාගෙන එක්කෙනෙක් එනවා. අනිත් එක්කෙන එනවා මහත්තයා මැරුණා අනේ මගේ මහත්තයා මැරුණා දැන් ඕගොල්ලෝ මට ඡන්ද දෙන්න. මහත්තයා මැරිච්ච එක හේතුවක් කරගන්න බෑනේ නෝනට ඡන්ද දෙන්න. මං එහෙම තරකින් ආවේ නෑ. මම අනිත්තක මම පල්ලෙහා මට්ටමේ බිම් මට්ටමට ගිහිල්ලා එතන ඉඳලා දේශපාලනය කරා. මං එහෙම කරේ උගහක එක මේ නිලියෝ එහෙමට කියන්නේ ඒගොල්ලන්ට දේශපාලනය කරන්න බෑ. ඇයි බැරි? නිලියගේ සාමාන්‍ය ඕනම ගෑණියෙකුට. මම මේක අපහාසයට කියනව නෙවෙයි. සිනමා වාර්ඩී බණ්ඩාරනායක අතිගරු අග්‍රාමාත්‍යතුමිය අපේ පළවෙනි මේ රටේ මේ ලෝකයේ බිහිවෙච්ච අග්‍රාමාත්‍යතුමිය. එතුමිය සාමාන්‍ය මවක් කාන්තාවක් හැටියට වෙලා ඉඳලා ආවා අග්‍රාමාත්‍ය. ඒ වගේ ලෝකෙ තව එහෙම වෙච්ච ඕන තරම් අවස්ථා තියෙනවා. ඒකෙදි මෙයා නිලියක්ද මෙයා නළුවෙක්ද මෙයා හැබැයි ඒ කරන කර්තව්‍ය හරියට කරන කෙනෙක් වෙන්න ඕනේ. ඒ කියන්නේ ලොකු උනන්දුවකින් කැපවීමකින්. මම සිනමාවේදීත් මගේ උපරිම කැපවීමෙන් කටයුතු කරා. ඊට පස්සේ මං හිතුවා දේශපාලනයට ඇවිල්ලා උපරිම කටයුතු කරනවා කියලා. ඒක නිසයි මේ ගමන මෙහෙම යන්න පුළුවන් වෙලා තියෙන්නේ. එහෙම නැතුව අරයා මෙයා උදව් කරා කියලා නෙමෙයි. කවුරුත් උදව් කරලා අර ඇමති ඇවිල්ලා කතා කරාට මෙයා ඇවිල්ලා කතා කරාට කවුරුත් ඇවිල්ලා කතා කරාට නෙමෙයි. ඊට වැඩි තමන් මිනිසුන්ට ඔප්පු කරන්න ඕනේ. අපි වැඩ කරනවා ඔයාලා. දැන් ඔබතුමිය හිතනවාද? දැන් ඔබතුමිය කියන කුමන්ත්‍රණයක් ක්‍රියාත්මක වෙන ඔබතුමිය ඉවත් කරන්න කියලා. ඔබතුමිය හිතනවාද? ඒ කුමන්ත්‍රණය සාර්ථක වෙලා ඔබතුමිය ඉවත් කරොත් බෙන්තර ඇල්පිටියේ ජනතාව ඔබතුමිය වෙනුවෙන් පෙනීදී කියලා. අනිවාර්යයෙන්ම. දැනටත් ඒ අය තාම කම්පාවට පත් වෙලා අනිත් එක මට හරිය දුකයි වෙලාවකට. මොකද පව් මම දිනපු දවසේ ඉඳලා මට ඕන කරලා තිබි වැඩ කරන්න. අර දැන් මේක මේ මේ ප්‍රශ්නෙත් එක්ක සමහරලාට ටිකක් අර ලෝයර්ස්ලා හොයන්න ඕන කියනවා, මෙතන උසාවි යන්න කියනවා, පත්තර වලින් අහනවා, ටීවී වලින් කතා කරනවා. ඔයගේ ලොකු ප්‍රශ්න ගොඩකට මම මැදි වෙනවා. මට එකම කනගාටුවයි තියෙන්නේ, මට මේ ලෝකේ අතාරින්න බැරි කිසිම දෙයක් නැහැ ජීවිතේ. මොකද මම උපදිනකොට ගෙනාව කිසිම දෙයක්ුත් නැහැ. මට දුක තියෙන්නේ මම මේ අරගත්ත දේ ඉක්මනට මට මිනිසුන්ට වැඩක් කරගන්න බැරි වෙච්ච එක. මං ඉන්නේ විපක්ෂයේ. විපක්ෂයේ හිටියත් මං දන්නවා හුඟක් ඇමතිවරුන්ට කියලා අපි ජනාධිකරු ජනාධිපතිවරුන්ට කියලා අපිට වැඩ කරවගත්තා. මොකද මට පෞද්ගලික දේවල් මං ඉල්ලන්නේ නැහනේ. මං ඉල්ලන්නේ මේ මෙන්තර ඇල්පිටියේ මිනිසුන්ට, ගාල්ල දිස්ත්‍රික්කයේ මිනිසුන්ට, හිරිදුම ආසනයේ මිනිසුන්ට, ඒ මිනිසු මං වෙනුවෙන් දීපු ඡන්දෙට ඒ මිනිසු වෙනුවෙන් ඔගොල්ලන්ට වැඩ කරන්න මං ආවේ. මට විශේෂයෙන් මේ කාන්තාවෝ ගැන, දරුවෝ ගැන දැන් පෝෂණ මල්ල දෙන්නේ නැහැ නේද? පෝෂණ මල්ලට මොනවද උනේ? දන්නේ නැහැ. ඒවත් උදුරගෙන දෙන්න පුළුවන් නේ අපිට කතා කරලා මොනව හරි කරන්න පුළුවන් වෙලාව නෙමෙයි. ඒක අතහැරලා දාලා දැන් මේ දැන් උසාවි ගානේ අර ඉතින් මෙතන සාධාරණයක් තියෙනවද? මිනිස්සෙක් ඡන්දෙන් දිනපු මිනිස්සෙක්. පුරවැසි භාවයේ අයින් කරගෙන දේශපාලනයට ආවේ. නාම යෝජනා දෙන්න කලින් මම මේ සියලු ලිඛිත දේවල් කරලා ලියුම් දීලා ඉවර කරේ. ඉතින් එතකොට තේරෙනවනේ මේකේ වක්කාරි මේක කාට හරි වැරදීමක් වෙලා කියලා කොහේ හරි. හැබැයි මට ලොකු විශ්වාසයක් තියෙනවා නීතිය පිළිබඳ, උසාවිය පිළිබඳ. සමහර දේවල් අහනකොට නම් හිතෙනවා, සමහර දේවල් අහනකොට නම් පොඩි සැකයකුත් කාන්දු වෙනවා. මොනවාද ඒ සමහර දේවල්? සමහර දේවල් තියෙනවා මට මේ ප්‍රසිද්ධ මාධ්‍යකින් කියන්න බෑ නඩුවක් තියෙන වෙලාවක් නිසා. නමුත් මේක හිතෙන්න පුළුවන් සමහර දේවල් ගැන අපිට විශ්වාසයෙන් තොරව කටයුතු කරන්න සිද්ධ වෙනවා. තව දුරටත් මම නීති ඉදිරියේදී සාධාරණත්වයක් විසඳෙයි කියලා, සාධාරණත්වයක් ලැබෙයි කියන විශ්වාසය උඩ කටයුතු කරනවා. පියසේන ගමගේ මහතාට මං ජාතික ලැයිස්තු මන්ත්‍රී ධුරයක් නොලැබීම ඔබේ සැකය වැඩි කරන්න හේතු වෙලා තියෙනවා කියලා කෙලින් කියන්න පුළුවන්ද? නෑ. හොඳයි, අපි විරාමයකට යනවා. විරාම පසු සීමාවෙන් එහා දේශපාලනය සලකුණ සීමාවෙන් එහා දේශපාලනය අද සීමාවෙන් එහා දේශපාලනයේ සලකුණ දේශපාලන සංවාදයේ දේශපාලන සලකුණ තබන්නේ පාර්ලිමේන්තු මන්ත්‍රී ගීතා කුමාරසිංහ මහත්මිය. අර ඔබතුමිය මේ රණ්ඩු වෙන එක ගැන අපි ඉස්සෙල්ලා දිගටම කතා කරගෙන ආවනේ. අපි පුරවැසි භාවය ගැන කතාවෙන් අනිත් පැත්තට එමු. දැන් පක්ෂය ඇතුලේ රණ්ඩු වෙච්ච අජිත් මන්ත්‍රීතුමාව දැන් ෂේප් කරගත්තා. දැන් දෙන්න හිතව. හැබැයි
එක්සත් ජාතික පක්ෂයේ බණ්ඩාරගොඩ මන්ත්‍රීවරයා මොනවද කියන්නේ කියලා අපි බලමු. සලකුණ කාට හරි මාරදුවරුන්ගේ රංගනේ බලන්න ඕන නම් ඇලිපිටියෙන් දාලා තියෙන මාරදු මාර මේ රංගනේ බලන්න පුළුවන් එක්කෙනෙක්. ඉතින් අපේ ගීත නෝන හොඳට චිත්තපටිය රඟපාන මේ දවස්වල. අවසන් ජවනිකාව රඟපාමින් ඉන්නේ තණ්හාය ජායති සෝකෝ. අපි අවසන් කරනවා 17 වෙනි දැක්සත් ජාතික පක්ෂ ආණ්ඩුවක් ගෙනලා මේ උදවේගෙ මේ තියෙන ඔක්කොම දර්ශන ටික අපි අහෝසි කරලා දානවා. අභිනිෂ්කරණය කරන්න කලින් පැනලා යන්න කලින් නැති බංගස්ථාන වෙන්න කලින් අපේ අපේ තථාගතයන් වහන්සේ බෝසත් කාලයේදී නෙවෙයි එතුම් උන්වහන්සේ බුදු බව ලබන්නට ගියේ ඔය කියන සතර පෙර නිමිති දැකලා නම් මේගොල්ලෝ නම් යන්නේ බුදු බව ලබන්න නෙවෙයි මේගොල්ලන්ට හෙට අනිද්දා අපාගත වෙන්න ඉස්සෙල්ලත් ඔය වගේව පේනව ඇති. ඔය මේ මේ මෙතුමිය කියනවා මට hina යනවා මේවා කිව්වම කියලා කියනවා. ඔබතුමිය කියපුව ඇහුනම hina යනවද? නෑ මට. පොඩ පැහැදිලි කරන්න. නෑ ඒක මට හිතුනේ ඉතින් මේ අපි මේවා මේ මාධ්‍යටයි කියලා ඇතතර වෙලාවට හිතෙන්නෙත් නැහැ. මොකද අනිත් එක්කෙනා කියපු දෙයක් කිව්වහම දැනගත්තාම ඒකට මොකක් හරි උත්තරයක් තමයි දුන්නේ. මෙච්චර දුර දිගයි කියලා දැන් ඊට පස්සේ මට කල්පනාවේ උත්තර දෙන්න ඕනේ කියලා හිතාගත්තා. දැන් ඔය ඔය තැන් දෙක තුනක අපි දැක්කා ඔබතුමිය කතා කරනකොට බොහොම නිකන් අමුතු විදිහට කතා කරන්නේ. දේශපාලනයට ආවට පස්සේ ටිකක් චණ්ඩි ගීත කෙනෙක් වුණා. චණ්ඩි මිනිසුත් කියන්න ගත්තා එහෙම. ඔය කීර ඒගොල්ල හිතුවම මලිකන් ඇත්තටම මම මෙහෙමයි මම අර පාලමයට චිත්‍රපටිය ගීත කුමාරසිංහත් ටිකක් ඒ වගේ නෑ එහෙම එකකුත් තිබේ මට සමහර වෙලාවට ඉවස ගන්න බැරි වෙන දේවලුත් තියෙනවා ඒ කියන්නේ මේ අසාධාරණයක් දිහා බල බල ඉන්න බෑ කියන එක තේරුම් ගත්තා අපි මේ සමාජයේදී අපි පස්සට ගියොත් අපිට තවත් ගහනවා ගහන්න අර වඳින එක වෙන්න බෑ එහෙම වුණොත් ඒගොල්ල තවත් ගහනවා නැත්තරම නැති කරලා දායි මොකද මට මතකයි ඒ වගේ භයානක කතා මුල් දවස්වල කිව්වා බය වෙන මේ දේවල් ඒ කියන්නේ මම අපි මෙච්චර 70 ගණන් වල මෙච්චර කට්ටියකට මෙහෙම කරපු අය අපි ඒක නිසා ඔයා ලොකු මිනිහ නෙවෙයි ඔයා එන්නේ එහෙම එපා අපිත් එක්ක ඔය අපේ ආසන වලට එහෙම අඩිය තිබ්බොත් කියලා ඉතින් තාම ටෙලිෆෝන් වලින් මම කවදාකවත් පොලිසියකටවත් ඒවට ගියේ නැහැ නමුත් මම කල්පනා කරා මේගොල්ලෝ මෙච්චරම දරුණුද මාත් පොඩක් එහෙම දරුණු වුණොත් මොකද කියලා. ඒ කියන්නේ දැන් දරුණු වෙලා ඉන්නේ. එහෙම දරුණු වෙලා නෙවෙයි. සමහර දේවල් තියෙයි. ඒක මිනිස්සු හිතනවා එහෙම දරුණු විදියට ටිකක් ඉන්න ඕනේ ටිකක්. දරුණුම නෙවෙයි ඒකට කියන්නේ. ඒ දේවල් වලට බය වෙන්න ඕනේ. අපි කාටවත් බය වෙන්න ඕනේ. අපි වැරදි කරන්නේ නැති තාක්කල් අපි කාටවත් බය වෙන්න ඕනේ. ඒක දරුණුකමක් නෙවෙයි. නිවැරදි විදියට හිතන විදිය. හොඳයි. ඔබ කියනවා දකුණු පළාතේ එකම කාන්තා නියෝජනය කියලා. දැන් මේ දවස්වල රටේ කතිකාවක් තියෙනවා කාන්තා හා ළමා අපචාර ගැන. ඔව්. මොකක්ද ඔබේ අදහස? ඉස්ලාම මාධ්‍ය තුල තියෙන වගකීම ගමක තියෙන වගකීම මේ මිනිමෙරුම දෝෂණයක් සිද්ධ වුණාට පස්සේ අද ඒ දේවල්ට දෙන ප්‍රචාරණය මේ කටයුතු වලින් සිද්ධ වෙලා තියෙනවා මාලිකන් හිත නැති දෙයක්. අපි ඇත්තරම් බලමු මේ සේයා ඝාතනය ගැන. සේයා කියන්නේ අහිංසක දරුවා. හරිම. ඔන්න ගෙනාව මේ මිනිස්සු ඒ මිනිසුන්ට දීපු අපහාස නින්දා හද කිව්වනේ කට්ටිය සමහර. ඇහින් දැක්ක වගේ කිව්වනේ. මෙහෙමයි කියන්න බෑ කටක් කරලා කියන්න බැරි විදිහ වචන පාවිච්චි කරමින් මේ දේවල් කරා කියලා. එහෙම කිව්වේ රටේ වග කිවිය යුතු පුද්ගලයන්. ඔව් ඉතින් වැඩ කිවිය යුතු පුද්ගලයෝ වුණත් එහෙම කතා කරලා ඇයි එහෙම මිනිස්සු ගැන තීරණ ගන්නෙ? එතකොට මිනිස්සුන්ට මේ පොලිසිය ගැන තියෙන විශ්වාසය නැති වෙලා යයි. ඒ කියන්නේ පොලිසිය යම් කිසි දෙයක් අවසාන දක්වා යන්නට කලින් නිගමන වලට ඇවිල්ලා අවුල් කරන ස්වභාවයක් රටේ තියෙනවද? මම හොඳම එක්සැම්පල් එකක් කියන්න. මේක ඔබතුමාලා පුදුම වෙයි. දැන් මාව කැඳවීමක් කරා කියලා කිව්වනේ අර පොලිසියට. මං කොහොමද දැනගත්තේ? වෙබ් වලට දාලා. එක එක අයගේ වෙබ් වල එක එකන කෝල්ස් දෙනවා. ආවල් වෙබ් එකේ තියෙන ඇත්තද මේ? මං කොහොමද දැනුම් දෙන්න කලින්? නෑ මට කලින් ඒවා පත්තරවලට පත්තරෙත් ගියා. පත්තරවලත් ගියාට පස්සේ මම දැනගත්තේ. මම ඉතින් මොකද්ද මේකේ තේරුම?
පොලිසිය පුද්ගල චරිත ඝාතනය කරන්න ඍජුව සම්බන්ධල වගේ දෙයක් කියන්න පේන්න තියෙන්නේ. කිසිම ඒව ගැන කොච්චර කෙනෙකුගේ ජීවිතයක් කියන එක ඝාතනය වෙච්ච එක්කෙනා වගේම සැකකරුවෙක් උසාවියකින් වැරදිකරුවෙකු වෙනතුරු ඔහුට වැරදිකාරයෙක් කියලා ඇඟිල්ල දික් කරන්න අයිතියක් නෑ කාටවත්. ශ්‍රී ලංකා පොලිසිය වගකීම් විරහිතව හැසිරෙනවා කියලා දුක්තුනේ. අනිවාර්යෙන් සමහර අවස්ථාවල් වලදී පුදුම හිතෙනවා අපිට. පුදුම හිතුනා මේ පෞගේ දවස්වල වෙච්ච දේවල් දිහා බලාගෙන ඉන්නකොට විහිළුවක් බවට පත් වුණා. ඇත්තට කනගාටුයි ඒක. මහින්ද රාජපක්ෂ සමයේදී පොලිසිය එහෙම හිටියේ නෑ කියලා දුක්තුනේ කියන්නේ. හැබැයි දැන් වෙන දේවල් වගේ දේවල් එක්වත් උනේ නෑ ඒ කාලෙදිනේ. එච්චර එහෙම උනේ නුනා කියලා මං හිතන්නේ නෑ. දැන් ඊට වඩා දරුණු විදිහට පෞගේ දවස් ටිකේ වුණා. හැබැයි ඒවයි අර හොඳම දේ තමයි මේ වගේ දෙයක් වෙච්ච ගමන් සමහරු ඉන්නවා මේ ඒකෙන් ජනප්‍රියත්වයක් ගන්න. තැඩි පිටි ගාලා මාධ්‍යවලට කියනවා මේ මිනිහා මෙහෙමයි මේක කරේ මෙහෙමයි අරෙමයි ඔක්කොම කරලා බලනට ඒ මිනිහා නෙවෙයි කියලා පව්ව දාට පත්තරේ. කොච්චර අර කියනකොට කිව්වේ කොහොමද ඉස්සෙල්ලා පොඩ්ඩක් ඉවසගෙන ඉන්න. ඔය වගේ අනිත් එක අපි පොඩ්ඩක් කල්පනා කරන්න ඕනේ ඉන්දියාවේ ඔය වගේ කාන්තාවක් ඝාතනය වුණා. ඒ කාන්තාවගේ නමවත් අපි අද වෙනතුරු දන්නේ නැහැ. ඇගේ නම පවා සුරක්ෂිත භාවයෙන් ආරක්ෂා කරලා තිබ්බා. අනිත් පැත්තෙන් දැන් මේ දරුවට වෙන්න තියෙන සියලු දේවල් වුණා වගේම ඊට පස්සෙත් මං හිතන්නේ යට ලොකු අසාධාරණයක් වුණේ. සේයා ඝාතනය අපිත් පාවිච්චි කරනවා ඒක. ඒක නිකන් මොකද්ද වගේ. එහෙමද? ඒවා පිළිබඳ මිනිසුන්ට මානසිකව දෙන්න ඕන මේ අසාධාරණ මේක මහා භයානකතයක්. මේ වයින් අපේ දරුවෝ බේර ගන්න ඕනේ කියලා. හොඳයි. ඔබ දරුවන් සහ කාන්තාවන් ගැන කතා කරනවානේ. ඔබ දේශපාලනේ ඔබ මෙවර මහමැතිවරණ තරඟ කරනකොට ඔබ යම් වැඩපිළිවෙලක් දකුණු පළාතේ දරුවන් සහ කාන්තාවන් වෙන ඉදිරිපත් කළා නේද? අනි මම ඉදිරිපත් කරේ නැහැ. එතකොට මම ඒක විශේෂයෙන් ඉදිරිපත් කරන්න. නමුත් මගේ හදවතේ ඒක තිබුණා. නමුත් ඔබ ඇතැම් රැස්වීම් වල ඒ කාරණා පිළිබඳව කතා කළා. මට මතක විදිහට නම් මම කොහොම වුණත් මගේ හදවතේ තියෙන ලොකුම දෙයක් තමයි මුළු දකුණේ විතරක් නෙවෙයි මුළු ලංකාවේම තියෙන දරුවන්ගේ පූර්ව ළමාවිය සංවර්ධනය. මේක ඉතාම වැදගත් කාර්යයක්. මම ඉතාම වගකීමෙන් කියනවා අධ්‍යාපනයට එන ළමයා අර පූර්ව ළමාවිය කියන හොඳම කාලේ තමන්ගේ ජීවිතේ එයාගේ මනසින් එයා ඉදිරියේදී කවුරු වෙනවද කොතෙන්ටද යන්නේ කොයිතහක් දුර අධ්‍යාපනය කරයිද කියන අවස්ථාවට එන දරුවා එන්නේ හරියාකාර ෆවුන්ඩේෂන් එකක් හරියාකාර පදනමක් දාගෙන නෙවෙයි. අපේ රටේ කියන්න දුකයි අපේ රටේ මේ මොන්ටසෝරි වලට තියෙන සැලකිල්ල ඉතාම අඩුයි. ඇයි මේක බැරි රජේ විසින් මේ පූර්ව ළමාවිය කියන මීට වැඩිය ක්‍රියාත්මක කරන්න මීට වඩා පුහුණු කරන ලද ගුරුවරියන්ව හොඳින් පුහුණු කරලා අපි ඔබතුමියගේ කලාපය ගැන කතා කරමු. LPTA ඒ සඳහා ඔබතුමිය ගත්ත පියවර මොනවද? මම දැන් නෙවෙයි මං ආපු ගමන්ම ওই පියවර මුලින්ම කරේ. මං කල්පනා කරා කොහොමද මම මේකට මුදල් හොයාගන්නේ කියලා. මට ඒ වෙලාවේ මුදල් හම්බුනේ නැහැ. නමුත් මගේ පෞද්ගලික මුදල් වගේක් තියලා ඒවත් වියදම් කරගෙන මම ගුරුවරුන්ව ගෙන්නලා තිබ්බා ඒගොල්ලන්ට සෙමිනා එකක්. සෙමිනාස් තිබ්බා. එක එක කොටසවල සෙමිනා එකක් කියලා මෙන්න මේ විදිහට මේ දරුවන්ට මේ කටයුතු කරන්න මේවා කියලා ඒ සෙමිනා වලින් ඒක ඉදිරියට ගෙනියන්න තමයි මගේ ඕනකම තිබ්බේ. නමුත් මම දැනගත්තා මෙහෙම මාසෙකට අවුරුද්දකට සැරයක් සෙමිනා එකක් තියලා මොනවා කරන්නද? ඒක නෙවෙයිනේ. දැන් අද බලන්න ඇමරිකාවේ මොන්ටසෝරි ගුරුවරියක් වෙන එක දොස්තර කෙනෙක් වෙනවට වඩා අමාරුයි. හොඳම ඒගොල්ලන්ට විභාග තියෙනවා. ඒ සියල්ල සමත් වෙලා ඉන්න ඕනේ. ඒ පිළිබඳ හොඳම පුහුණුවක් ලබාගත්තු කෙනෙකුට විතරයි දරුවන්ගේ මූලික අධ්‍යාපනය ගැන අතපොවන්න පුළුවන්. දැන් ඔබතුමීට මන්ත්‍රීවරියක් හැටියට ප්‍රතිපාදන ලැබෙනවානේ. පක්ෂ අනේ අපිට මේ පාර කියන්න ඕනේ. මේක හරි කනගාටුදායක සිද්ධියක්. 2016ට තාම නම් ලැබිලා නැහැ සත පහක්වත් අපිට ප්‍රතිපාදන. මං හිතා තව මාස දෙකයි තියෙන්නේ. මේ මාස දෙක ඇතුළත ලැබෙයිද දන්නේත් නැහැ. අපිට හැබැයි රනිල් වික්‍රමසිංහ ගග්‍රාමාත්‍යතුමන් පැහැදිලිවම කිව්වා ලක්ෂ 100 ගානේ දෙනවා කියලා සියලුම මන්ත්‍රීවරුන්ට. තිබ්බ ගාන දෙගුණකින් වැඩි කරා. සමහරට මේ මාස අවුරුදු දෙකයි ලැබෙන අවුරුදු දෙකයකට අල්ලා බලන සැරේ දෙන්නේ ඉන්නවද දන්නේ නැහැ. ඔබේ පක්ෂ සභාපතිවරයාගෙන් අහලා බැලුවේ නැද්ද?
අහන්න ඕනේ. හැබැයි ඉතින් එතුමාත් නිකන් එච්චර එක ගැන වැඩි උනන්දුවක් දැක්වේ නැහැ. කොහොම හරි ඒක අපිට අත්‍යවශ්‍යයි. මොකද ඒකෙන් තමයි අපි ගොඩක් දේවල් කරන්නේ. මේ අවස්ථාවේදී කියන්න ඕනේ මම ගාල දිස්ත්‍රික්කයේ සියලුම මොන්ටසෝරි වලට උදව් කරන්න මට අවස්ථාව ලැබුණා. ඒක ඒ කාලේ ආර්ථික සංවර්ධන අමාත්‍යාංශයෙන් අපිට උදව් කරා. හිටපු ජනාධිපතිවරයාට නම් ඔබ කෙලින්ම දුරකථනයෙන් කතා කරනවා. වර්තමාන ජනාධිපතිවරයාට එහෙම දුරකථනයෙන් කතා කිරීමේ හැකියාවක් නැද්ද? පුළුවන් මම හිතන්නේ. පුළුවන්. කතා කරලා බැලුවෙත් නැහැ. කතා කරන්න ඕනේ මම ඉක්මනට. කතා කරන්න පුළුවන්. එතුමාටත් කතා කරන්න පුළුවන්. එතුමා ඇත්තටම අපි නන්නාඳුන කෙනෙක්නේ. අපේ පක්ෂයේ ලේකම් හැටියට හිටපු තුමා තමයි අද අපේ ජනමට මං හිතන්නේ කතා කරන්න පුළුවන්. සමහරු මේ දවස්වල හැම එකකටම මේ උත්තරයක් හැටියට එල්ලුම් ගහ යෝජනා කරනවා. සමහරු කියන මේ මානසිකත්ව වෙනුවෙන් මිනිස්සු එල්ලන්න ඕනේ කියලා. ඔබත් ඉන්නේ එහෙම මිනිස්සු එල්ලලා. මම මුලින්ම මේ මතේ හිටියා. නමුත් මම කල්පනා කරා මේ මේ පහුගිය දවස්වල මේ සියා කියන දරුවගේ ඝාතනයත් එක්ක වෙච්ච දේවල් දිහා බැලුවාම අපරාධේ සමහර විට අහිංසක මිනිසුන් එල්ලලා දාන්න පුළුවන් මේ තත්ත්වෙ උඩ. පොඩ්ඩක් ගැස්සිලා ගියා නම් අර DNA පරීක්ෂණ යථාර්ථය ඔප්පු කරේ නැත්තම් අසාධාරණ මිනිස්සෙක්ව එල්ලන්න පුළුවන්. අනිත් එක එල්ලුංගා හොඳයි. අවංකවම මිනිස්සු බය වෙයි. ටිකක් හරි බය වෙයි. ටිකක් හරි. මොකද පෞගි දවසල තියෙන තත්ත්වය මේකනේ. කාවරි දෝෂණය කරයි, මොකක් හරි කරයි, හිරේටයයි, ඇප ලබාගෙන එයි, ඇප ලබාගෙන ආපු ටිකට තව දේ වැරදි කරයි. පෞගි දවස් කිව්වේ ඔබ කොයි කාලෙද? අපි දන්න කාලේ ගොඩක් වෙලාවට මේ වගේ දේවල් තමයි සිද්ධ වුනේ. දන්න කාලය තුළ මේ නීතිය ක්‍රියාත්මක, මේ නීතිය කියන්නේ අපේ නීතිය දිහා බැලුවම නීතිය කොච්චර පැරණිද කියලා අපිට හිතා ගන්නත් බැරි තරම්නේ තියෙන්නේ. ඉතින් මේ නීතිය තුළනේ මේ මෙසියාල සිද්ධ වෙන්නේ. මේ නීතිය තුළදී තියෙන්නේ එහෙම කෙනෙක් ආපහු එනවා. ඉතින් මේ මිනිස්සුනුත් දන්නව ඇති අපි ගියත් එනවා කියලා. කුඩුගෙන මිනිහත් දන්නව ඇති අපි කුඩුගෙනවට බය නැහැ. නමුත් දැන් අද මරණීය දඬුවමට නියම වෙනවා කියන එක මිනිසුගේ මානසිකත්වයට ලොකු වදයක් දේවි. වැරදි කරන්න ඉස්සෙල්ලත් එපාරක් හිතපන් කියන දේ. දැන් ඇත්තටම අපි බැලුවහම ඔය වෙන රටවල් වලත් ඒ වගේ තියෙනවනේ. ඉතින් ඒක නිසා කියන්නේ මරණ දඬුවම ගෙන ආ යුතුයි නැත්නම් නොයුතුයි මේ දෙකෙන් මොන තැනද ඔබතුමිය ඉන්නේ? නීතිය හරියාකාර ක්‍රියාත්මක විය යුතුයි. නීතියේ තියෙන කඩතොළු වහලා මේ නීති අලුතෙන් සම්පාදනය විය යුතුයි. එවැනි නීතියක් ඔස්සේ මෙවැනි වරදකරුවන්ට මරණීය දඬුවම දීම කමක් නැහැ කියලා. අපි අවසන් විරාමය ගන්නවා. අවසන් විරාමයෙන් පසුව අවසන් සාකච්ඡාවට එමු. සලකුණ සීමාවෙන් එහා දේශපාලනය. සලකුණ සීමාවෙන් එහා දේශපාලනය. අද සලකුණෙහි දේශපාලන සලකුණ තබන්නේ ගීතා කුමාරසිංහ පාර්ලිමේන්තු මන්ත්‍රීවරිය. අප අවසන් සාකච්ඡාවටයි මේක තුනේ රංගන. ඔව් මම හිතන්නේ මේ අවසන් සාකච්ඡාවට ඒ නිසා රටේ වර්තමාන තත්ත්වය පිළිබඳව ඔබේ අදහස දැනගන්න කැමතියි. දැන් මේ දවස්වල අර ජිනීවා මානව හිමිකම් කතාවත් එක්ක පරණගම වාර්තාව එක පැත්තකින්, කොමසාරිස්වරයාගේ වාර්තාව තව පැත්තකින් මේක විසංවාදයක් යනවා. කණ්ඩායමක් කියනවා පරණගම වාර්තාව මෙහෙමයි, ඒක සාධනීයයි. අනිත් පැත්තෙන් කියනවා ජිනීවා වාර්තාව කොමසාරිස්ගේ වාර්තාව සාධනීයයි කියලා. ඔබ හිතන්නේ මේ මානව හිමිකම් කතන්දරයේදී කොයි වගේ තැනකද අපි ඉන්නේ? මං හිතන්නේ ජිනීවා වලින් ඇවිල්ලා තියෙන තත්ත්ව දිහා බැලුවාම වෙලාවකට ලොකු බයක් ඇති වෙනවා මේ රටේ යන ඉදිරියට යන තත්ත්ව ගැන. විශේෂයෙන්ම ඉදිරියේදී ඇති වෙන්න යනවයි කියන දෙමුහුන් අධිකරණයක් හැටියට ගේන්නේ. ඇති වෙන්න යනවයි කියන කියලා ඔබතුමිය කාරණයක් කියනවා. ඔබතුමිය පාර්ලිමේන්තු මන්ත්‍රීවරියක් හැටියට මේ පිළිබඳව යම් අධ්‍යයනයක් කරාද නැත්නම් ඔබේ ප්‍රශ්නත් එක්ක තවම කරගන්න බැරි වෙලාද? නෑ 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 නෑ. අපි මේ වෙනකොටත් අපිට ගොඩක් දේවල් කරුණු මං අපි රැස් කරගෙන ඉන්නවා. ආණ්ඩුව නිශ්චිතවම කියනවා දෙමුහුන් අධිකරණයක් නැහැ කියලා. නැහැ කියලා ආණ්ඩුව කියනවා. නමුත් ගේනවයි කියලා මේ වෙනකොටත් ඒ අය ඒ සඳහා ගිවිසුම් අත්සම් කරයි කියලා අනිත් පැත්තෙන් කියනවා. කවුද අනිත් පැත්තෙන් කියන්නේ? පොදු විපක්ෂය තමයි ඉතින් වැඩිපුර මේ ගැන කතා කරන්නේ. ඒ අතරම මොකද මේ තත්ත්වය එන්නට කලින් ජාත්‍යන්තරයේදී අපේ සොල්දාදුවා එතරම් සැහැල්ලුවට පත් වෙලා කරයි කියන සියලුම වැරදි LTTE එකක විසින් කරන ලද වැරදි සියල්ලම අපේ පිටපැටවිච්ච අවස්ථාවක් වුණා. මේක
කාන්තාවන් දූෂණය කරා කිව්වා. ඒත් කරපු මිනිස්සු දැන් අර චැනල් 4 එකේ ටේප් පටිය. අද ඒක ගැන අවිශ්වාසනීය තත්ත්වයක් තත්ත්වය දැන් ඔප්පු වෙලා තියෙනවා කියලා මම හිතනවා. අලුතෙන් මේක ආවට පස්සේ. හැබැයි අපි අනිත් පැත්තෙන් බැලුවොතින් දෙමුහුන් අධිකරණයක් එන්නේ නැහැ කියලා කිව්වට ඒ කියන බය ජනතාවගේ හිතවලට ඇවිල්ලා තියෙනවා. නමුත් ඔබතුමිය දන්නේ නැද්ද, ඒ කියන්නේ මහින්ද රාජපක්ෂ මහතාගේ රජය ජාත්‍යන්තරයට පුරුදු වුණා, රට තුල පරීක්ෂණ පවත්වනවා, සිදු වුණා නම් සිද්ධීන් ඒ පිළිබඳව සොයා බලනවා කියන පුරුන්දුව ලබා දුන්නා. ඒ පුරුන්දුව ඉෂ්ට කරපු නැති නිසායි මේ තත්ත්වය මතුවලා තියෙන කියලා කිව්වා. ඒත් ඒ පුරුන්දුව ඉෂ්ට කරන්න ගොඩක් දේවල් කටයුතු කරා නේද? නමුත් ඒ කරපු දේවල් මදි කියලා තමයි දැන් ඔය දෙවෙනි වතාවට ගිය කට්ටිය අපේ සොල්දාදුවම අපේ වැරදි අපේ අපේ යුද්ධය දිනා දීපු සොල්දාදුවම පහතට වැටෙන්න නේද මේ කටයුතු කරලා තියෙන්නේ. ඒක නිසා නේද අද ජාත්‍යන්තරය කියන්නේ දෙමුහුන් අධිකර මොකටද අපිට දැන් ගේන්නේ නැහැ කියලා රජය කියනවා. ඔන්න අපි එහෙම ගේන්නේ නැහැ කියලා. නමුත් කාරණා කටයුතු කරලා තියෙන විදිහ දිහා බැලුවාම එහෙම ගේනවා කියන එක අපිටත් විශ්වාස කරන්න පුළුවන්. ජාත්‍යන්තරයේ මේ තත්ත්වය අනාගෙන තියෙන්නේ කවුද? හිටපු ආණ්ඩුවද වර්තමාන ආණ්ඩුවද? මං හිතන්නේ වර්තමාන ආණ්ඩුව කියන්නේ ඒගොල්ලෝ ගිහිල්ලවල හරි දෙයක් කරා කියලා. නමුත් ඒකත් විශ්වාස කරන්න බෑනේ. වර්තමාන ආණ්ඩුව ගිහින් මේ දේවල් පිළිගන්නකොට මේ දේවල් මේ විදිහට කරන්න ඕනේ කියලා ඒගොල්ලෝ හදන්නේ සුළු ජාතිකයින්ට සාධාරණයක් ඉෂ්ට කරනවා කියන එක කරන්න. මොකද අපේ අධිකරණයේ පිළිබඳ මේ තරම් විශ්වාසයෙන් කටයුතු කරන්න පුළුවන්කම තියෙද්දි එහෙම කරපු අවස්ථා තියෙනවනේ. අපේ අතීතයේ දිහා බැලුවම කිශාන්ති කුමාරස්වාමි කතාව බලන්න. ඒ වගේ අවස්ථාවලදී අපේ අධිකරණය අපේ සොල්දාදුව කරපු වැරදිවලට ඒ අවශ්‍ය දඬුවම් ලබා දුන්නා. එහෙමනම් අද දෙමුහුන් අධිකරණයක් පිළිබඳ තියෙන භීතිය මේක භීතිකාවක් වෙලා තියෙනවා. ඒක ඒ භීතිකාව විපක්ෂයේ මවන භීතිකාවක්, ඔය ඔබ නියෝජනය කරන පොදු විපක්ෂයේ මවන භීතිකාවක් නෙවෙයිද? අපි පිළිගන්නවා. අපි එකට වැඩ කරද්දී මේ පිළිබඳ කරුණු කාරණා පෙන්눔 කරද්දී අපිට පිළිගන්න සිද්ධ වෙලා තියෙනවා මේක මේක කෙරෙන්න යන දෙයක් කියලා. මේක කෙරෙන්න යනවා කියලා. ඒ ඔක්කොටම වඩා පිළිගැනීම මේ අපේ හමුදාව විසින් කරයි කියලා කියන දේවල් ඒ පිළිගැනීම ඒ පිටරටකට ගිහිල්ලා එහෙම පිළිගත්තයි කියන එක විතරක්වත් අපිට අනුමත කරන්න බෑ. ඔව්, ප්‍රශ්නක් තිබෙනවා. මේ ප්‍රශ්නේ අහන්නේ ගීතා කුමාරසිංහ නැමැති රංගන ශිල්පිනියගේ. දේශපාලනය කියන්නේ කොටිවලිගේ වගේ එකක්ද, පාලමයට වගේ දෙම නැත්තම් කොළඹ සන්නිය වගේද? අහසින් පොළොවට වගේ. ස්තුතියි. හොඳ පිළිතුරක්. ඒකම දැන් ගීතා කුමාරසිංහ දශක ගානක රංගන ප්‍රතිභාව 2010 මහමැතිවරණයේදී උපේක්ෂා ස්වර්ණිමාලි දිනනවා, ගීතා කුමාරසිංහ පරදිනවා. මොනවද නිලිකම ගැන හිතුනේ? ඒක නිලිකමේ ප්‍රශ්නයක් නෙවෙයි. ඒ අවස්ථාවේදී මම කිව්වේ දෙන්නේ දැම්මහම ආසනයකට දිනන්න බැරි වෙනවයි කියන එක. නිලියෙක් තියා කවුරු ආවත් මම ඒ 38,000ක් ඡන්ද ගත්තා ඒ අවස්ථාවේදී. මට බොහොම සුළු ප්‍රමාණයක් අඩු වෙලා තිබ්බේ. එතකොට අපේ ආසනෙම දෙන්නේ තරඟ කරද්දි මේ තත්ත්වේ උනේ. ඒ ඉස්සෙල්ලා තරඹ කරපු කෙනා සාගර කාර්යවසම් මහත්මයා, එතුමා ඉතාම හොඳ කෙනෙක්. මොකද අපේ හිටපු ඇල්බර්ට් කාර්යවසම් මහත්තුමාගේ පුතණුවත් නීතිඥ දැන් අධිනීතිඥ සාගර කාර්යවසම් මහත්තුමා. අපි දෙන්නටම එතුම ආසනෙ දෙකට බෙදුණා. ගාල්ල දිස්ත්‍රික්කේ දෙකට බෙදුණා. මට දෙන්න ඕනේ වුණත් ඇතුලෙන් ගියා මේවා එකක් කොහොම හරි අපි මෙයාව දිනවන්න ඕන කියලා. ඉතින් ඒ ප්‍රශ්නේ මිසක් මෙතෙන්දී නළුව නිලිය කියන එක නෙවෙයි වෙන්න ඕනේ. සමහරට ගම්පහ දිස්ත්‍රික්කයේදී ඒ තත්ත්වය වෙනස් වෙන්නේ නැති. පබා අපි සිල් දෙනාම පබා කියලා තාමත් කියන්නේ මේ චරිත. සමහරට ඡන්දේ දාන්නේ නැති පබාට මේ පබාට ඒ කියන්නේ වෙනම චරිතයකට එහෙම දෙයක් කියලා එහෙම කියලා මම කැමති නෑ. බුද්ධිමත් ජනතාව පල්ලෙහාට අදලා දාන්න. මොකද සමහර වෙලාවට සමහර දේවල් ඇස් බැඳුම් වගේ මේ දේශපාලනේ
මිනිසුම රැවටෙන අවස්ථාවල් තියෙනවා. හැබැයි මොහොතේ ලොකු දුකක්, කනගාටුවක්, වෛරයක්, ක්‍රෝධයක් වගේ එකක් එන්නේ නැති. මටද? ඔව්. නැහැ. මට ගානක්වත් නැහැ. විශ්වාස කරන්න මම එදා එක මේ මගේ චරිත ස්වභාවය. මම එදා හිතුව එක දෙයක්. මම එදා හිතුවා මම අද ඉඳලා බෙන්තර ඇල්පිටිය ජනතාවට වැඩ කරනවා. සත්‍යයක්වත් මම දැන් මේ දිරුවර පස්සේ ඊට වැඩි විවේකෙන් හිටියා. සත්‍යයක්වත් හිටියේ නැහැ. ගියා. මිනිසුන්ට වැඩ කරා පුළුවන් තරම් හැම දවසම මිනිසු වෙනුවෙන් මහජන දින තියාගෙන ගම්වතුර ගලන තැන් හොයාගෙන පුදුමාකාර උනන්දුවකින් උමනාවකින් ලොකුවට වැඩ කරා. මං එහෙම කරේ ඇයි දන්නවද? මං මොකද මගේ හිතට හිතුණා මං ආවේ දේශපාලනයට මිනිසුන්ට වැඩ කරන්න, ඉතින් වැඩ කරපන් දැන් ගිහිල්ලා කියලා මම්ම මට කියාගත්තා. හොඳයි, දැන් ඔබතුමිය කිව්වා ඔබතුමිය ඉන්නේ පොදු විපක්ෂයේ කියලා. ඔව්. ඉස්සරහට එනවා පළාත් පාලන මැතිවරණය. ඔව්. ඒ පළාත් පාලන මැතිවරණයේදී ඔබතුමිය වැඩ කරන්නේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයටද නැත්නම් පොදු විපක්ෂයටද? මම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට පමණයි වැඩ කරන්නේ. නමුත් ඔබතුමිය නියෝජනය කරන්නේ පොදු විපක්ෂය. පොදු විපක්ෂය කියලා තියෙන පාර්ලිමේන්තුවේදී ඒකෙදී අපි ශ්‍රී ලංකා නිදහස් පක්ෂිකෙන් ගොඩක්ම ඉන්නවා අපේ මේ පොදු විපක්ෂේ. ඒකේ අනිත්‍යයත් ඉන්නවා. අපි මේ පාර්ලිමේන්තුවේ වාඩි වෙලා අපි එකට ඒ ඈත් එකට පොදු විපක්ෂය ඔබ දැනට නියෝජනය කරන පොදු විපක්ෂයේ පිරිස වෙනම ගියොත් ඔවුන් වෙනම සංධානයකට එකතු වුණොත් ඔබ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් ඉවත් වෙනවද, එතෙන්ට යනවද? එහෙම වුණොත් එකම දෙයක් වෙනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් අතුගාලා දාන්නයි එහෙම වෙන්නේ. මං ඒ වෙලාවට හොඳ තීරණයක් ගන්නවා. මම අපේ පක්ෂය රැකගෙන පක්ෂයයි කියන විදිහට පුළුවන් තරම් බෙන්තර ඇල්පිටියේ ජනතාව එකරාසි කරගෙන මම ගියවර නවක දේශපාලඥයෙක් හැටියට ඇවිල්ලා ගාල්ල දිස්ත්‍රික්කයේ වැඩිම ප්‍රතිශතයෙන් බෙන්තර ඇල්පිටියේ තියෙන පළාත් පාලන ආයතන දෙකම දිනෙව්වා. හරිම ලස්සන්ට ඒ වැඩ කළා. ඒ කියන්නේ ඔබතුමිය යහ පාලනයට කීකරු වෙනවා. මොන පාලනයකටවත් කීකරු වෙනවද අකීකරු වෙනවද කියන එක නෙමෙයි මෙතෙන්දි වඩා වැදගත් වෙන්නේ. මට තියෙන ප්‍රශ්නයක් තියෙනවා. මම ජනතාවට කියලා ආවේ මොකද්ද? මං ජනතාවගේ ඡන්ද ඉල්ලද්දී අපි මහින්ද රාජපක්ෂ මැතිතුමා වෙනුවෙන් වැඩ කරනවා කියන එක පැහැදිලිවම කිව්වා. එක පාට දැන් මේක දිනාගත්ත ගමන්ම දැන් කියන්නද ගමට ගිහිල්ලා නෑ දැන් මං ඒ ඔක්කොම අතෑරියා. දැන් මම යහපාලනයට යනවා කියලා. අනිත් එක යහපාලනයට යන්න මට හේතුවකුත් තියෙන්න බෑ ලොකුවට. දැන් ඔබතුමා කල්පනා කරන්න මෙන්තර ගාල දිස්ත්‍රික්කයේ ගන්න චන්දිම වීරකොඩි මැතිතුමා. එතුමා කැම්පේන් එකේ එතුමා ගිරිච්ච මහින්ද මහත්තයාගේ පින්තූරෙන් එනවා එයා නැගිටලා. නිකන් ෂැඩෝ එකෙන් නැගිටලා එනවා වගේ. එහෙම ගත්තා. අනේ දෙයියනේ කියලා හොඳ අමාත්‍යකකමක් ලැබුණා. එතුමා ලස්සන්ට ඒ වැඩ ටික කරනවා. ඒක වැරද්දක් නෑ. ඊට පස්සේ කවුද මුතුහෙට්ටි අපේ ගරු ඇමතිතුමා. අනේ අපිටත් හිතවත් වෙන එතුමත් කිව්වා අපිට කරන්න දෙයක් නැහැ මම මිනිස් වෙනුවෙන් ඒ වැඩේ කරනවා කියලා. ඉතින් එතුමාලා යහපාලනයට දැන් ගිහිල්ලා වැඩ කරනවා. ඒ කියන්නේ ඉස්සරහට ගීතා කුමාර. ඔයා කියන්නේ ඇමතිකමක් හම්බුනේ නැත්තම් ඔයා හිතන දේගොල්ලෝ යයි කියලා. ඒ කියන්නේ ඉස්සරහට ගීතා කුමාර. දැන් මට ඕන කරන්නේ මේ දිනටත් ඇමතිකම නොදී හිටියා නම් ඒගොල්ලෝ කොහෙද ඉන්නේ? ඒගොල්ලොත් ඉන්නේ විපක්ෂේ. ඒ කියන්නේ ගීතා කුමාර සිංහ විපක්ෂේ ඉන්නේ ඇමතිකමක් නොදුන්න නිසා. 50% ඒකේ ඇත්තක ඇමතිකමක් දිනුනත් නං අඩු ගානේ ඇමතිකම කරලා මිනිසුන්ට වැඩක් කරගෙන ඉන්න පුළුවන්නේ. ඇමතිකමකුත් නැහැ මුකුත් නැහැ නිකන් ගිහිල්ලා මේ ආණ්ඩුවට වැඩ කරන්න තරම් මේ ආණ්ඩුව මේ දැන් මේ පහුගිය කාලේ කරපු වැඩ ටික හරිද? පැහැදිලිවම කියලා තියෙන පට්ටපල් බොරු ටික දෙනවයි කියලා දෙනවයි කිව්ව જાති ඒ සියල්ලම බොරුවෙන් මිනිසු රවට්ටගෙන ඉන්න ආණ්ඩුවකට ගිහිල්ලා අපිට මුකුත්ම කරන්න නැතුව නිකම්ම ගිහිල්ලා මේකට ඒ කියන්නේ ඔබතුමා දැන් කලින් කියපු එකයි දැන් කියන එකේ පරස්පරයක් තියෙනවා. ඔබතුමා දැන් කලින් කිව්වේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය යන පැත්තට මම යනවා කියලා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය බහුතරයේ ඔව් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය බහුතරයේ තීරණය කරනවා යහපාල ආණ්ඩුවත් එක්ක මේක එකට ඉන්න ඕනේ කියන එක. එතකොට දැන් ඡන්දේ ඔබතුමිය මොකද්ද කරන්න කියලා වහම ඔබතුමිය කියනවා මේ පැත්තට එකතු වෙනවා කියලා. හැබැයි දැන් කියනවා මේ වැඩ හරි නැහැ කියලා. නෑ නෑ නෑ. යහපාලනේ කියන්නේ එක්සත් ජාතික පක්ෂය කියලානේ මිනිස්සු දන්නවනේ. යහපාලනේ මේ දෙගොල්ලෝ එකතුනට ඒගොල්ලෝ දෙමුහුන් වුණාට ඒක හරියන දෙමුහුන් එකක් නෙවෙයිනේ. ඕක නිසා ඔය තත්ත්වයේ උඩ මේ පාර්ලිමේන්තුව මහා විශාල කලබගානේ මහා විශාල විනාශයක්. ඒක මම මෙහෙම කිව්වොත් ගීතා කුමාරසිංහට තීරණයක් ගන්න බැරුව දෙලොවක් අතර තනි වෙලා ඉන්න කියලා. චිත්‍රපටියේ නම දෙලොවක් අතර නේද හරියටම කියනවා. ආසි පොළොට රෙවිද. ආසිම් පොළොට වැටුණා වගේ දෙලොවක් අතර තනි වෙලා ඉන්නවා අපි එහෙම කියන්නේ. දෙලවක් අතර වගේත් කියන්න පුළුවන්. ඒ කියන්නේ මේක තියෙන්නේ මේකේ භයානකකම පේනවා.
මේ මේ හැබැයි එකක් කියන්නේ මම එක දෙයක් අද මේ මේක ස්ථාන කරනවා මේ මේ ඔය කියන යහපාලනින් තියලා තියෙන රජයට ගොඩක් කල් යන්න පුළුවන්ද හැබැයි හෙට නියෝජ්‍ය අමාත්‍යකමක් දුන්නොත් ගීතා කුමාරසිංහ පොදු විපක්ෂයෙන් ජාතික ආණ්ඩුවට යන්නේ නැත 100ට 100ක් ඕනම තැනක කියන්න දිවුරලා කියන්න පොඩි විසංවාදයක් තියෙනවා පොඩි විසංවාදයක් තියෙන හේතුව මොකටද මේ මේ එතකොට දැන් මිනිස්සු ඔක්කොම බලා ඉන්න මිනිස්සු කියන්නේ මෙයා මේ ඇවිල්ලා තියෙන ඒකෙන් ගිහිල්ලා කරපු වැඩක්වත් ප්‍රයෝජනයක් වෙන්නේ නැහැ දැන් පටගත වෙලා තියෙන හැබැයි ඔබතුමිය කියපු එක 100ට 100ක් යන්නේ නැත කියන එක යන්නේ නැහැ මොකද මං යන්නේ යනවයි කියලා කිව්වත් දෙන්න ඇවතිකන් ඇත්තෙත් නැහැ බය වෙන්න එපා ඇමතිකමක් හදලා දුන්නා ඔව් හදලා දෙන්න තරම් මාව එච්චරම ඕන කරන අය එතන ඉන්නවා කියලා ඔබතුමා විශ්වාස කරනවා බින්දර එල්පිටි ඔබතුමා කියනවා මහා ජන බලවේගයක් ඔබතුමියට තියෙනවා කියලා අනිවාර්යයෙන්ම අනිවාර්යයෙන්ම ආණ්ඩුවකට ජන බලවේගය වැදගත් සමහර ආණ්ඩුවලට ඊට වැඩිය වැදගත් තමන් වෙනුවෙන් කඩේ යන අය ගීතා කුමාරසිංහ කඩේ ගිය මහින්ද රාජපක්ෂට විතරද මෙහෙමයි මම එතුමාට කඩේ කියන්නේ එතුම ඒකට ඔබතුමිය ඒකට මේ වචනේ ඒකනේ ඔව් ඉස්සරහට වෙන දේවල් ගැන මේ දේශපාලනයේදී හරි අමාරුයි කියන්න. ඉස්සරහට වෙන දේ අපි බලමු. ඉස්සරහට වෙන දේ මොකද්ද කියලා බලමු. ඉස්සෙල්ලා බලන්න ඕන මේක ජනතාවාදීව ජනතාවට සෙතක් වෙන දෙයක් කරයිද මේගොල්ලෝ කියලා. පේරතික් මාණික කීම කරන බවක් නැහැනේ. මට කියාගෙන යන්න පුළුවන් හැමෝම කියන කතන්දර ටික. හැම දෙයක් ගැනම ඉතින් කියාගෙන යන්න පුළුවන්. වංචා වෙච්ච දේවල් ඔය කියන තරම් හොරු අල්ලන්න ආපු මිනිස්සුගේ තියෙන හොරකම් ගැන ඔය වගේ දැන් ටික සිද්ධ වේගෙන එනවනේ. ඒ අතරින් අහස උසට බඩු මිල. කිව්වේ කොහොමද පොල් ගෙඩිය පොල් බෑය ගෙනලා මේ වගේ තැන්වල ගෙනලා පෙන්න කතා කරපු මිනිස්සුන්ට අද කියාගන්න දෙයක් නැති වෙලා තියෙනව නේද? මිනිස්සු අද බඩ කින්නේ නේද මේ රටේ භාගයක් ඉන්නේ. එදා වේල් දෙකෙන් එකක් කෑවා. අද ඒ වේලවත් කහගන්න බැරි මිනිස්සු ඉන්නවා. එතකොට එහෙම රජයකට එකතු වෙන්නේ කොහොමද අපි? ඒකටද මිනිස්සු අපිව ඡන්දෙ දීලා එව්වේ අපිව ඡන්දෙ දීලා එව්වේ හරි තීරණ ගන්න අවංකව කටයුතු කරන කෙනෙක් හැටියට තමයි මාව පිළි අරන් තියෙන්නේ ජනතාවගේ අදහස් මම මොනම හේතුවක් නිසාවත් ජනතාවගේ විශ්වාසය පළදු කරන්නේ ජනතාවට වචනයක් දුන්නොත් ඒ වෙනුවෙන් මැරෙන් හරි ඒ කටයුතු කරගෙන ඉන්නවා මිසක් ඒකෙන් සෙලවෙන්නේ නැහැ ඒක තමයි ඉදිරියේදී හොඳයි බොහොම ස්තුතියි අපිට කාලය ප්‍රමණය තියෙන්නේ අපි අවසන් කරන්න සූදානම් සලකුණියද සංවාදී පිළිබඳව ඔබතුමිට දැන්නේ මට මතක් වුණා දැන් මට දෙසැම්බර් 7 වෙනිදාට කොහෙද තියෙනවා උසාවියේ පෙනී හිටින්න ඊට කලින් නිකන් පෙරහුරුවක් වගේ දැනුණා මේක නිකන් විනිශ්චයකරුවන් තිදෙනෙකු විසින් නිකන් මගෙන් හරස් ප්‍රශ්න අහනවා වගේ කියලා මට දැනුණා කොහොමවත් ඔබතුමාලා ඉතාමංකව ප්‍රශ්න ඇහුවා මම මගේ හදවතට එකඟවම හදවතට සමහර දේවල් මට අවාසි වෙන්නත් පුළුවන් මං එහෙම වුණොත් ඉතින් කනගාටු වෙනවා මං පුළුවන් තරම් අවංකව ජනතාවට ආදරය කෙනෙක් හැටියට තමයි මගේ ප්‍රකාශ කරේ බොහොම ස්තුතියි සහභාගී වුණාට ඉදිරියේදීත් අපි සහභාගීත්වය බලාපොරොත්තු වෙනවා ඉද උතුනේ ඔබතුමලටත් ස්තුතිවන්ත වෙනවා රැඳී සිටියාට අප සලකුණෙන් නැවත ලබන සතිය මොන කියන බලාපොරොත්තු වෙන සම්දන්නවා ඔබට සුවදායි සංඥාවක්